analysis of capital budgeting decisions මේකෙදි කතා කරන්නේ ප්‍රාග්ධන අයවැය කරන තීරණ ප්‍රාග්ධන අයවැය තීරණ විශ්ලේෂණය කිරීම පිළිබඳව මේකෙදි මුලින්ම කියන්නේ capital budgeting capital budgeting කියලා කියන්නේ ප්‍රාග්ධන අයවැය කරන්නේ එතකොට capital කියලා කියන්නේ operating assets used for production ඒ කියන්නේ අපි නිෂ්පාදනය සඳහා භාවිත කරන සියලුම මෙහෙයුම් වත්කම් වලට තමයි අපි කියන්නේ ඒකේ capital එක ප්‍රාග්ධනය කියලා. budget එකක් කියලා කියන්නේ අයවැයක් a plan that details projected cash flows during some period ඒ කියන්නේ යම් කිසි කාල සීමාවක් ඇතුළේදී අපි යම් කිසි project එකක් වෙනුවෙන් ව්‍යාපෘතියක් වෙනුවෙන් අපි සැලසුම් කරන cash flows කියන්නේ ඒක ඒක වෙනුවෙන් අපිට වියදම් කරන්න වෙයි කියලා cash inflow outflow සියල්ලම සැලසුම් කරණය කරන එකට තමයි අපි කියන්නේ budget එකක් කියලා. capital budgeting ප්‍රාග්ධන අයවැය කරන එක يعني මේ capitals budgeting කරන එකෙන් තමයි කියන්නේ මේ operating assets plan කරලා ඒ වගේ cash flows plan කරන එකට තමයි කියන්නේ capital budgeting කියලා. මේ capitals budget කරන එකට තමයි කියන්නේ capital budgeting ප්‍රාග්ධන අයවැය කරන්නේ. process of analyzing projects and deciding which ones to include it capital budget ඒ කියන්නේ අපි මේ process එකේ अभी मेतनदी कैपिटल बजटी करें किसी क्रियावलिया मे व्यापृति विश्लेषण करना व्यापृति विश्लेषण करना आम किसी क्रियावलिया भाजने करतनदी अभी तीरने करना मोन प्रोजेक्ट कद मे अपे कैपिटल बजेट अणु अभी इसहाट करगने आने की शुड वी बिल दिस प्लान की प्लान हदला प्लान अणु मोन प्रोजेक्ट कदि करगने आने की तमा मेकदी तीरने कराने ඊට පස්සේ මේකේ තියෙනවා capital budgeting capital budgeting කියලා කියන්නේ ප්‍රාග්ධන අයවැය කරණය capital budgeting කියලා මෙතනදී ගන්නෙ ප්‍රාග්ධන අයවැය කරණය capital budgeting is very obviously a vital activity in business vast sums of money can be easily wasted if the investment turns out to be wrong or uneconomic the timing of cash flows are important in new investment decisions එතකොට අපි මේ ප්‍රාග්ධන අයවැයකරණයක් කරන්නේ මේ අපි ව්‍යාපෘතීන් කිහිපයක් අපිට කරන්න තියෙනවා නම් විකල්ප විදිහට ඒ ව්‍යාපෘතීන් කිහිපෙම අපි බලනවා cash flows කොහොමද සිද්ධ වෙන්නේ කියලා ඒ වගේ inflow එකයි outflow එකයි අපි බලනවා ඉස්සරහට කියන්නේ future cash flows තමයි මේකෙදී බලන්නේ budgeting प्रोजेक्ट कैपिटल बजटिंग न्यू इन्वेस्टमेंट डिसीजन नव प्राग्धन तीरने नव आयोजन तीरने मे कैश फ्लो मुदल प्रवाह वाल खाले गणने कैपिटल बजटिंग सिद्धकर व्यापार कैपिटल बजटिंग नौकर हितुमती पटांगण प्रोजेक्ट समहार विट इलाटने अतर मगदी एक तवाट कंटिव कर कैपिटल पुलवांगे प्लानिंग नती हर कैपिटल बजटिंग करला प्लानिंग व्यापृति तोरगत इवे प्रश्न मून दिन सिद्धवेने मे प्राग्धन आयवायकम Capital budgeting is the planning process used to determine a firm's long-term investments such as new machinery, replacement machinery, new plants, new products and research and development projects. ඒ කියන්නේ capital budgeting ප්‍රාග්ධන අයවැය කරන එක කියන්නේ planning process එකක් සැලසුම් කරන ක්‍රියාවලියක් used to determine a firm's long-term investment. ඒ කියන්නේ firm එකේ දිගු කාලීන ආයෝජන කරනකොට අපි මොන ආයෝජනවලද මේ ආයෝජනය කරන්න කියන එක පිළිබඳව සැලසුම් කරන ක්‍රියාවලියකට තමයි කියන්නේ කැපිටල් බජටින් කියලා. ඒ කියන්නේ new machinery එකක් අලුත් machine එකක් ගන්නකොට ඒ machine එක ගන්න කලින් අපි බලනවා අපි ළඟ සල්ලි තියෙනවද ඒක ගන්න. ඒක ගත්තට පස්සේ කොහොමද අපේ profit එක ඉස්සරහට වැඩි වෙන්නේ. ඊට පස්සේ replacement machinery. අපිට තියෙන machine එකක් අයින් කරලා ඒ වෙනුවට නව එකක් replacement ස්ථානගත කරනවා. ඊට පස්සේ new plants मुखरी आलू देपला मिलदी गो न्यू प्रोडक्ट्स एंड रिसर्च एंड डेवलपमेंट प्रोजेक्ट आलू प्रोडक्ट मुखरी एक पर्यशन सह संवर्धन
පිරිවැය ව්‍යාපෘතිය. එතකොට කැපිටල් බජටින් වලදී ස්ටෙප්ස් 8ක් තියෙනවා. හරිද? කැපිටල් බජටින් ඩිසිෂන් එකක් කරනකොට ස්ටෙප්ස් 8ක් තියෙනවා. ඒ ස්ටෙප්ස් 8න් පළවෙනි එක තමයි have a good idea, realize the need for a project. ඒ කියන්නේ මේකෙදි කියන්නේ අපිට මේ ප්‍රොජෙක්ට් එක පිළිබඳව හොඳ අයිඩියා එකක් තියෙන්න ඕනේ. සහ අපිට මේ ප්‍රොජෙක්ට් එකේ අවශ්‍යතාවය පිළිබඳව අවබෝධයක් තියෙන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ look for suitable projects. ඊළඟට අපි මේකේ සුදුසු ව්‍යාපෘතියක් හොයාගන්න ඕනේ. ඒ කියන්නේ අපිට මුලින්ම මේ ප්‍රොජෙක්ට් එක පිළිබඳව හොඳ අදහසක් තියෙන්න ඕනේ සහ ඒක පිළිබඳව හොඳ ඒ ප්‍රොජෙක්ට් එකේ අවශ්‍යතාවය පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනියට කරන්නේ සුදුසු ව්‍යාපෘතියක් අපි හොයාගන්න ඕනේ. ඊට පස්සේ identify and consider alternatives. මේකෙදී අපි සලකලා බලන විකල්ප අපි consider කරන alternatives ටික අපි identify කරගන්න ඕනේ. ඊට පස්සේ carry out financial analysis. ඊළඟට අපි මූල්‍ය විශ්ලේෂණයක් කරනවා. ඒ අපි අපි ඉස්සරහට කරගෙන යන අපි ඒ විකල්ප ටික අපි සලකා බලන විකල්ප ටිකේ මූල්‍ය විශ්ලේෂණයක් කරනවා. එතකොට මේකෙදි capital investment appraisal එකක්. ඒ කියන්නේ ප්‍රාග්ධන ආයෝජන තක්සේරුවක් තමයි මේකෙදි සිද්ධ කරන්නේ. ඊට පස්සේ analyze alternatives and identify feasible alternatives. මුලින්ම අපි alternatives analyze කරන්න ඕනේ සහ ඒ කියන්නේ අපි තෝරගත්ත විකල්ප විශ්ලේෂණය කරලා ඒ වගේන් අපි හඳුනා ගන්න ඕනේ feasible alternative එක. feasible කියලා කියන්නේ අපිට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් අපිට ගැළපෙන විකල්පය අපි හඳුනා ගන්න ඕනේ. ඊට පස්සේ choose the product project to undertake. ඒ කියන්නේ මේකෙදි කියන්නේ ඉස්සරහට කරගෙන යන්න ප්‍රොජෙක්ට් එකක් තෝරගන්නවා. ඊට පස්සේ monitor project along with rest of organization. ඊට පස්සේ ව්‍යාපෘතිය කියන්නේ අපේ මේ සංවිධානයත් එක්ක ඉස්සරහට මේ ව්‍යාපෘතිය අපි අධීක්ෂණය කරනවා සංවිධානය සමග. carry out post completion audit. ඊට පස්සේ අපි අවසානෙට අවසාන විගණනය කරනවා මේ ප්‍රොජෙක්ට් එකේ. importance of capital budgeting. capital budgeting වල තියෙන importance තමයි පළවෙනික growth. capital budgeting එකක් තුලින් වර්ධනයකට ළඟා වෙන්න පුළුවන් growth එකක්. ඊට පස්සේ මේක large amount එකක්. ඊට පස්සේ irreversibility කියලා කියන්නේ මේකෙදී අපිට ආපසු හරවන්න බෑ. අපි capital budgeting වලදී අපි decision එකක් ගත්තට පස්සේ යම්කිසි ව්‍යාපෘතියක් කරනවා කියලා ඒ වෙනුවෙන් අපි ගත කරපු කාලයවත් ඒ වෙනුවෙන් අපි යොදාගත්ත මේ ප්‍රාග්ධන එහෙම නැත්නම් ඒ වෙනුවෙන් resources ඒ සියලු දේ අපිට ආපසු හරවන්න බෑ. complexity එතකොට මේක සංකීර්ණයි. capital budgeting එක සංකීර්ණයි. risk මේකේදී අවධානමක් තියනවා long term implication එක. ඒ කියන්නේ දිගු කාලීනයි. මේකේ implication එක දිගු කාලීනයි. capital budgeting කියන්නේ දිගු කාලීන ආයෝජන පිළිබඳව ගන්න තීරණනේ. benefits of capital budgeting decision. ඒ කියන්නේ අපි ප්‍රාග්ධන ආයෝජන තීරණයක් ගන්නකොට ප්‍රාග්ධන අයවැය කරන තීරණයක් ගන්නකොට ඒකෙදි තියෙන වාසි. capital budgeting decisions evaluate a proposed project to forecast return from the project and determine whether return from the project is adequate. එතකොට මේකෙදි මේ capital budgeting වලදී ප්‍රාග්ධන අයවැය කරන තීරණවලදී අපිට මේකෙදී අපිගේ decision එකේදී අපිට forecast කරගන්න බෑ. කියන්නේ අපිට මේකෙදී පුරෝකථනය කරන්න පුළුවන් අපිට මේ project එකෙන් හම්බෙන return එක. එකෙන් හම්බෙන ප්‍රතිලාභය මේවා කරගන්න පුළුවන් අනෙක් ප්‍රොජෙක්ට්ස් එක්ක. capital budgeting decisions evaluate expenditure decisions which involve current outflow of funds but are likely to produce benefits over a period of time more than one. එතකොට මේකෙදී අපිට evaluate කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේකෙදී අපිට මේවා ගම්මේ කරගන්න පුළුවන් expenditure decisions. ඒ කියන්නේ වියදම් තීරණ which involve current outflow of funds but are likely to produce benefits over a period of time more than one. ඒ කියන්නේ අපිට අපි ව්‍යාපාරයේ තුල එක පීරඩ එක කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් සඳහා අපි දරන වියදම් කියන්නේ කවුරුද්දකට වඩා දරන වියදම් වලදී අපිට මේ වියදම් පිළිබඳව evaluation එකක් ගන්න පුළුවන්. ඒකයි මෙතනදී කියන්නේ. එතකොට මේ funds කොහොමද outflow එකේදී මේ funds වල වැදගත්කම, ඒ කියන්නේ මේ වගේ දායකත්වයේ කොහොමද ප්‍රාග්ධන අයවැය කරන තීරණ වලට බලපාන්නේ කියන එක අපිට මේකෙදී පැහැදිලිව අවබෝධ කරගන්න පුළුවන් capital budgeting එකේදී.
ඊට පස්සේ දැන් තමයි අපි මේකේ කතා කරන්නේ කැපිටල් බජටින් වල තියෙන මැත්ස් පාර්ට් එක. එතකොට මේකේ the principal methods of evaluating a capital projects are capital projects වලදී අපි ගන්න principal methods. එතකොට evaluation criteria එකේ capital investment proposal එකේ मेके इवैल्युएशन क्राइटेरिया के नॉन डिस्काउंटिंग के सह डिस्काउंटिंग क्राइटेरिया के तवदेन इतकोट मे नॉन डिस्काउंटिंग क्राइटेरिया अटते अभी कथागरण पे बैक मेथड डेक पे बैक पीरियड डेह कील की आने मेके अभी पे बैक पीरियड डेह कील की आने पेरगेवुं काले तमा मिथन दिगणने कराने मिथन ईलंगट अभी मेके कथा करनवा ए आर आर कील की आने एनुअल रेट ऑफ रिटर्न वार्षिक प्रतिलाभ अनुपात दीट पस्ते डिस्काउंटिंग क्राइटेरिया के डिस्काउंटेड पीबीपी एक आने डिस्काउंटेड पे बैक पीरियड गणने एनपीवी के लिए नेट प्रेजेंट वैल्यू शुद्ध वर्तमान गेट पसे प्रॉफिटेबिलिटी इंडेक्स एक लाभदायकत्व दर्शक गणने इट पसे आईआरआर के लिए इंटरनल रेट ऑफ रिटर्न एक याने अभ्यंतर प्रतिलाभ अनुपात मेके मेन मेटिक तमा अभी गणने करोल मे पाड़म तु मे समस्त कैपिटल बजटिंग पाड़म तुगोलो दिनगाने पे बैक पीरियड कुहमद गाना खदाने एनुअल रेट ऑफ रिटर्न कुहमद डिस्काउंटेड पीबी नेट प्रेजेंट वैल्यू होयानी कुहमद प्रॉफिटेबिलिटी इंडेक्स कुहमद होयानी आईआरआर होयानी कुहमद कीन मेन मेटिक तमा समस्त क्वेश्चन वाला मे पाड़मे मैथ्स पार्टे दिगनगाने कैपिटल बजटिंग මුලින්ම මම පැහැදිලි කරන්නම් මේකේ නන් ඩිස්කවුන්ටින් ක්‍රයිටීරියා එක යටතේ තියෙනවා දෙන්නෙක්ව ඉගෙන ගන්න. පළවෙනි එකනා තමයි පේ බෑක් පීරියඩ් එක දෙවෙනියා තමයි ARR annual rate of return. මුලින්ම පේ බෑක් පීරියඩ් එක කොහොමද ගණනය කරන්නේ කියන එක බලමු අපි. It is defined as the number of years required to recover original cost invested in a project. It has two conditions. මේකෙදී අපි අර්ථකථන මේකදී අපි හඳුනගන්නේ මේ ප්‍රොජෙක්ට් එක ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එකට අපි ආයෝජනය කරන ඔරිජිනල් කොස්ට් එක සම්පූර්ණ පිරිවැය කවර් කරගන්න කොච්චර කාලයක් යනවද කියන එක තමයි අපි මේ පේ බෑක් පීරියඩ් එකේදී ගණනය කරන්නේ හරිද ඒ කියන්නේ පේ බෑක් පීරියඩ් එක කියන්නේ අපි දැන් මේකෙදී මේ අයවැය తీරණ කියන්නේ මේ ප්‍රොජෙක්ට් එකට කලින්නේ අපි අයවැයක් හදන්නේ බජටින් එක. එතකොට දැන් අපි මේ ප්‍රොජෙක්ට් එක වෙනුවෙන් වියදම් කරන මුදලක් තියෙනවා. අපිට මෙච්චර මුදලක් වියදම් වෙනවා කියලා අපි අයවැයේ හදනවනේ. අන්න ඒ මුදල නැවත අපිට ලබා ගන්න කොච්චර කාලයක් යනවද කියන එක තමයි මේ පේ බෑක් පීරියඩ් එකේදී කතා කරන්නේ. එතකොට මේකේ කන්ඩිෂන්ස් දෙකක් තියෙනවා. When cash inflow is constant every year. හැම අවුරුද්දකම cash inflow එක නියතයක්. හොඳද cash inflow එක නියතයක්. එතකොට pay back period කියලා කියන්නේ cash outflows බෙදනවා cash inflows වලින්. මෙන්න මේක වැදගත් දෙයක් pay back period එකේ සම්පූර්ණ සමීකරණය. pay back period එක හොයන්නේ cash outflows බෙදනවා cash inflows වලින්. මේක තමයි මේකෙදී pay back period එක හොයන සමීකරණය. මේක ඔයාලා ඔයාලගේ මේක බලන වෙලාවෙ ඔයාලා ළඟ තියෙන සටහන් පොතක නෝට් කරගන්න. පේ බෑක් පීරියඩ් එක හොයන්නේ කෑෂ් අවුට් ෆ්ලෝ එක කෑෂ් ඉන් ෆ්ලෝ වලින් බෙදනවා. ඊට පස්සේ කෑෂ් ඉන් ෆ්ලෝස් හැම අවුරුද්දකම එන ඉන් ෆ්ලෝස් ආර් නොට් කන්ස්ටන්ට් එවරිය. සමහර අවස්ථාවලදී සමහර වර්ෂවලදී කෑෂ් ඉන් ෆ්ලෝ එක නියත වෙන්නේ නැහැ. කියන්නේ පළවෙනි අවුරුද්දේ හම්බ වෙන මුදල් ප්‍රමාණය නෙවෙයි දෙවෙනි අවුරුද්දේ හම්බ වෙන්නේ. දැන් මේකෙදී කෑෂ් ඉන් ෆ්ලෝ එක හැම අවුරුද්දකම නියත වුණොත් දැන් අපි ව්‍යාපෘතියක් වෙනුවෙන් ලක්ෂ 10ක් වියදම් කරනවා. ලක්ෂ 10ක් යනවා කියලා අපි මේ බජටින් එකේදී හිතනවා. එතකොට අපිට හැම අවුරුද්දක් පාසාම ලක්ෂ 2 ගානේ ලැබෙනවා මේ ප්‍රොජෙක්ට් එක වෙනුවෙන් ආදායම. කෑෂ් ඉන් ෆ්ලෝ එක මුදල් ගලාගෙන එීම තියෙනවා ලක්ෂ 2ක්. එහෙනම් ලක්ෂ 10 ලක්ෂ 2කින් බෙදෙනවා. මොකද අවුට් ෆ්ලෝ එක ලක්ෂ 10යි. ඒක අපිට වියදම් වෙන එක ගන්න. ඉන් ෆ්ලෝ එක කියන්නේ අපිට හම්බ වෙන ලක්ෂ 2. ඒක අපිට ව්‍යාපාරයට එනවානේ අපේ ලාච්චුවට මුදල් එනවා. එතකොට ලක්ෂ 10 ලක්ෂ 2කින් බෙදෙනවා කියලා කිව්වෙ මෙතන පේ බෑක් පීරියඩ් එක අවුරුදු 5යි. දැන් මේ අවස්ථාවේදී කියන්නේ අපිට ලක්ෂ 10ක් ආයෝජනය කරනකොට අපිට පළවෙනි අවුරුද්ද එනවා ලක්ෂ 2ක්. දෙවෙනි අවුරුද්ද එනවා ලක්ෂ 3ක්.
තුන්වෙනි අවුරුද්දේන 1,02ක් ඊළඟට හතරවෙනි අවුරුද්දේන 1,03ක් ඔන්න ඔය විදිහට තමයි අපිට 1,10 හම්බ වෙන්නේ. එතකොට මේකෙදි cash inflow එක සමාන නැහැ. අන්න ඒ වගේ අවස්ථාවලදී අපි මේක කරන්නේ ඒක කරන්න යන completed years. දැන් අවුරුදු දෙනවනේ දැන් අවුරුදු 4කින් තමයි මේක 10 complete වෙන්නේ. එතකොට මෙතන completed years කියන්නේ අවුරුදු 4. මේකට එකතු වෙනවා required inflow. මේකට අවශ්‍ය වෙන inflows ටික ඊට පස්සේ inflow of next year එකෙන් බෙදනවා. next year එකේ ඉදිරි වර්ෂයේ තියෙන inflow එකෙන් ඒක බෙදනවා. ඊට පස්සේ ඒක ගුණ කරනවා 12න්. එතකොට හැම අවුරුද්දකම මේ කියන්නේ cash inflow එක not constant. හැම අවුරුද්දකම සමාන අගයක් නොලැබෙන අවස්ථාවලදී හොයන්නේ මෙන්න මේ සූත්‍රය දාලා. හොඳද? ඊට පස්සේ decision rule. decision rule එකේ තියෙනවා the decision rule based on this method is to accept the project with the highest payback reciprocal where there are mutually exclusive projects. ඒ කියන්නේ decision rule එකේදී පිරෙන මේ පදනම් කරගන්නේ මේකෙදී අපි accept කරන්නේ project with the highest payback reciprocal. ඒ කියන්නේ highest payback reciprocal එක තියෙන එක තමයි අපි මේකෙදී accept කරන්නේ. ඒ කියන්නේ payback reciprocal කියලා කියන්නේ payback period එකේ දැන් payback period එක අවුරුදු 5යි නම් මේ 5 යට ඉන්න එකක් නේ. ගන්නෙ එතකොට සාමාන්‍යයෙන් මේ payback period එකේදී payback period එකේ මේ reciprocal එකත් එක ගණනය කරොත් highest reciprocal එක තමයි ගන්නෙ. අපි reciprocal එක ගණනය කරන්නේ නැතුව නිකම්ම payback period එක ගණනවා කියලා කියන්නේ අපිට මේකේ ප්‍රතිලාභ ලැබෙන කාලයනේ. payback period කියන්නේ අවසානෙට ඒ දේවල් අපි pay කරපු දේවල් අපිට ආයෙ අය කරගන්න පුළුවන් කාලය. එතකොට අපි කියමු A කියන ව්‍යාපෘතියේ payback period එක අවුරුදු 5යි. ඒ කියන්නේ A කියන ව්‍යාපෘතියට ආයෝජනය කරපු මුදල අවුරුදු 5කින් අපිට නැවත ලබා ගන්න පුළුවන්. එතකොට B කියන ව්‍යාපෘතිය ගත්තොත් B කියන ව්‍යාපෘතියේ payback period එක අවුරුදු 3යි කියලා හිතමු. ඒ කියන්නේ B කියන ව්‍යාපෘතියට ආයෝජනය කරපු මුදල අපිට අවුරුදු 3කින් නැවත ලබා ගන්න පුළුවන්. එතකොට A ගේ payback period එක 5යි B ගේ payback period එක 3යි. එහෙනම් මේ ව්‍යාපෘති දෙකෙන් අපි තෝරන්නේ B කියන ව්‍යාපෘතිය. payback period එකෙන් ගන්නේ අඩුම එක. ඔයාලා මේකේ payback reciprocal එක හොයලා ගත්තොත් ගන්නේ payback reciprocal එකේ highest value එක. payback period එකේ පොඩිම ගානේ කියන්නේ දැන් මේක ඔයාලට practically තේරෙනවනේ. A කියන ව්‍යාපෘතියට අපි වියදම් කරන මුදල අපිට හම්බ වෙන අවුරුදු 5ක් යනවා. බී කියන ව්‍යාපෘතියට අපි වියදම් කරන මුදල අපිට හම්බ වෙන අවුරුදු 3ක් යනවා. එතකොට A ට වඩා B ගෙන් අපිට profit නේ. මොකද B ගේ අවුරුදු 3කින් අපි වියදම් කරපු මුදල cover වෙනවා. අන්න එතනදී payback period එක අඩුම එක තමයි අපි සුදුසුම ව්‍යාපෘතිය කියලා ගන්නෙ. payback reciprocal එකෙන් ඔයගොල්ලෝ හොයන්න ගියොත් reciprocal එකේ highest payback reciprocal එක තමයි අපි accept කරන්නේ. තෝරගන්න payback reciprocal එක කියන්නේ එක බෙදීම payback period එක ගුණ කිරීම 100. ඔන්න ඕක තමයි payback reciprocal එක හොයන සම්පූර්ණ සමීකරණය. non-discounting criteria එකේ ඊළඟට තියෙනවා annual rate of return වාර්ෂික ප්‍රතිලාභ අනුපාතය. මේකට කියන තව නමක් තමයි average rate of return කියලා කියන්නේ. මේ ARR වලටම තමයි සාමාන්‍ය ප්‍රතිලාභ අනුපාතය. ARR means the average annual earnings on the project. ARR වල තේරුම තමයි අපි මේ ප්‍රොජෙක්ට් එක තුල ඇවරේජ් ඇනුවල් ලර්නින්ග්ස් ඒ කියන්නේ සාමාන්‍ය වාර්ෂික ඉපයුම් ව්‍යාපෘතියක් තුලින් සාමාන්‍යයෙන් වාර්ෂිකයකට කොච්චර උපයනවද කියන එක තමයි ඇනුවල් රේට් ඔෆ් රිටර්න් වලදී ගණනය කරන්නේ. under this method profit after tax and depreciation is considered. මේකෙදී අපි බදු පසුලාභය සහ depreciation ෂය වීම සැලකිල්ලට ගන්නවා. The average rate of return can be calculated in the following two ways. මෙන්න මේ ක්‍රම දෙකටම අපිට මේ average rate of return එක එහෙම නැත්නම් annual rate of return එක ගණනය කරන්න පුළුවන්. Average profit after tax
බදුපසු සාමාන්‍ය ලාභය ඊට පස්සේ average investment කියන්නේ සාමාන්‍ය ආයෝජන ඒක ගුණ කරනවා 100 ඊට පස්සේ average profit after tax බදුපසු සාමාන්‍ය ලාභය ඒක බෙදනවා initial investment එකෙන් මූලික ආයෝජනයෙන් ඒක ගුණ කරනවා 100 මෙන්න මේ දෙකට අනුව තමයි අපි average rate of return හොයන්නේ එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ දෙක අනිවාර්යෙන්ම මතක තියෙන්න ඕනේ ඊට පස්සේ මේ පළවෙනි ගානේ කියනවා රහත් manufacturing company uses accounting rate of return to analyze investment in plant assets the company wants to reduce its total annual cost by purchasing a new equipment to be installed in the factory the relevant information about investment in new equipment is ඒතර මෙයාලා තීරණය කරනවා අලුත් මේ इक्विपमेंट अलूत प्रियता मिलदी गेकटे अन व्यधम दीलतीयनवा मेक पर्चे करान मेक मिलदी गनवा व्यधमा कृपया अनुदा मेके दी एक्सपेक्टेड एनुअल कॉस्ट सेविंग्स मेक मिलदी गेक तुलीन अपीट कॉस्ट के इतरवाकनवा दहाट दास हे पनाने मेक अपीट मिलदी गण रुपया अनुदा क्यनवा एक्सपेक्टेड एनुअल कॉस्ट सेविंग्स मेक मिलदी गाने का तुलीन अपीट वार्षिक पिरीवय इतर करगा पुलवा रुपया दहाट दास हे पनह मेके यूजफुल लाइफ टाइम मेक अवरू दास स्ट्रेट लाइन डिप्रिशियेशन फर् इतना मेक दिए स्ट्रेट लाइन डिप्रिशियेशन का अवरुद्धट पंदे विसी पहाय स्ट्रेट लाइन के आने मेक सरल मार्ग क्रमेतमा शेवेन्ने रीशेड्यूल वैल्यू ऑफ द इक्विपमेंट एट द एंड ऑफ 16 ईयर पीरियड रुपया बिंदु जीरो सुनबून अगयाक ने अवसान अवशेष अगयाक ने है दास पुरावट मेक पंदे विसी पहगा दास पुरावट मेक अभी क्षय कराने इतकोट पंदी पह दास मेडिकल बला मेन मे मिलदी गे मेन मे रूपये अनुदाह कवर ऐक निशा मेक अवसाने सुनबुनिया वीट पास मेक दीलतीनो रिक्वायर्ड रेट ऑफ रिटर्न सीट दास देखिए मेके रेट ऑफ रिटर्न के प्रतिलाभ अनुपात कीलतीनो सीट दास मेके दी अपे इलाने कंप्यूट अकाउंटिंग रेट ऑफ रिटर्न ऑफ द इक्विपमेंट अकाउंटिंग रेट ऑफ रिटर्न कीलिया गिनुमकरण प्रतिलाभ अनुपात मेकट एआरआर की नम तम अकाउंटिंग रेट ऑफ रिटर्न कीनो एनुअल रेट ऑफ रिटर्न कीनो एवरेज रेट ऑफ रिटर्न कीनो मे तुंदे नाम एआरआर इतकोट एआरआर गणनीकरण समीकरण दिखता मेन मेदेना मेदेना एक विधि गणनीकरण एवरेज प्रॉफिट आफ्टर टैक्स एवरेज इन्वेस्टमेंट गुणकरण सीए एवरेज प्रॉफिट आफ्टर टैक्स बेदनवा इनिशियल इन्वेस्टमेंट गुणकरण सीए එතකොට මේකෙදී අපෙන් අහනවා in this investment desirable මේ ඉන්වෙස්ට්මන්ට් එක අපි ඉස්සරහට කරගෙන යනවද මේක desirable වෙනවද කියලා තමයි මේකෙදී අහන්නේ එහෙනම් අපි මේකෙදී මුලින්ම හොයන්න කියන්නේ ARR ARR තමයි මේකෙදී හොයන්න කියලා කියන්නේ අපිට ARR මේකේ හොයනකොට අපි මුලින්ම ARR හොයනකොට accounting simple rate of return එතකොට මේකෙදී අපි බලන්නේ සාමාන්‍යයෙන් ARR හොයනකොට දැන් මේකේ initial investment එක තියෙන්නේ 90000යි initial investment එකක් තියෙනවා 90000යි ඊට පස්සේ දැන් මේකේ මේ සූත්‍රයට අනුව හොයන්න මේකේ average profit after tax කියන එක අපිට මේකෙදී හොයාගන්න වෙන්නේ මේකේ කෙලින්ම අපිට කියලා නැහැ एवरेज प्रॉफिट सामान्य प्रॉफिट आप इतकोट मेके दी प्रॉफिट गणतीन एक्मतमा मेन मेतन मे एक्सपेक्टेड एनुअल कॉस्ट सेविंग्स की अने अभी मे मशीन मे इक्विपमेंट पर्चे करने तुन अपीट अपेक्षाक पुलवांग वार्षिक पिरीवै इतरी किरी रुपया दहाट दास हस्य पनहाय की वार्षिक पिरीवै इतरी इतना मेक तम अपे लाभ वेन्नी मेक तम आप प्रॉफिट एवरेज प्रॉफिट एवरेज प्रॉफिट मिथन टैक्स किसी मे संबंध एवरेज प्रॉफिट विधि मेआ तम इनिशियल इन्वेस्टमेंट मे एवरेज प्रॉफिट मे इनिशियल इन्वेस्टमेंट बेदला गुणकरण सीए
යාව ගුණ කරන්න ඕනේ 100 මෙන්න net cost savings එක initial investment එකෙන් බෙදලා 13125 90000 න් බෙදන්න 13125 බෙදන්න 90000 න් 90000 කින් බෙදලා යාව වැඩි කරන්න ඕනේ 100 මෙතන 100 න් වැඩි කරන්න. එතකොට එනවා 14.58 අංශ 1. එතකොට මේකේ අපි මේ 13125 කියන එක 13125 net cost savings වලින් ගන්නෙ. දැන් මෙතන ඔයාලට කියලා තියෙන්නේ annual cost savings තියෙන්නේ 18750 ඉනේ. එතකොට දැන් මේකෙදි පැහැදිලිව කියනවා මේ ARR ගණනය කරනකොට අපි profit after tax එක සහ depreciation සැලකිල්ලට ගන්නවා. එහෙනම් මෙතන වාර්ෂිකව අපිට පිරිවැය නිතර කරගන්න පුළුවන් වෙනවා 18750 පිරිවැය නිතර කරගන්න පුළුවන්. එතකොට මේ සේවිංස් වලින් අඩු වෙන්න ඕනේ. දැන් මේක ගන්න එක වෙනුවෙන් අපිට වියදමක් වෙනවානේ. දැන් මේක ගන්න එක තුලින් ડિප්‍රීෂিয়েෂන් ඡය වියදමක් වෙනවානේ. මේක අපි ලාභාලාභ ප්‍රකාශනයේ දානවානේ. ඒක නිසා මේ 5625 ડિප්‍රීෂিয়েෂන් එක අනිවාර්යෙන් අඩු වෙන්න ඕනේ. ඒක මතක තියාගන්න ARR හොයනකොට ડિප්‍රීෂিয়েෂන්ස් තිබුණොත් ඒ හැම ડિප්‍රීෂিয়েෂන් එකක්ම අඩු වෙන්න ඕනේ. අඩු කරලා ශුද්ධ ලාභය තමයි අපි ගන්න. ඒතර 18750 න් 5625 ක් අඩු වුණාම තමයි 13125 ක් එන්නේ. මෙන්න මේ 13125 ගන්න 18750 ක කොස්ට් එකෙන් අපිට සේව් කරගන්න පුළුවන් මේ ටික. ඒතර මේකනේ අපේ ලාභය. නමුත් මේ 90000 ක ඉපික්මන්ට් එක මිලදී ගන්න එක වෙනුවෙන් අපිට එක අවුරුද්දකට යනවා 5625 ක ෂය මුදලක් ડિප්‍රීෂিয়েෂන් amount එක. එතකොට ඒක අඩු වෙන්න ඕනේ. ස්ට්‍රේට් ලයින් ડિප්‍රීෂিয়েෂන් per year එක අවුරුද්දකට යන මේක ද annual cost savings වාර්ෂිකව අපිට ඉතුරු කරගන්න පුළුවන් 18750. ඒ වගේම තමයි එක අවුරුද්දකට යනවා මේ per year එක අවුරුද්දකට යන ડિප්‍රීෂিয়েෂන්ස් 5625. මේකත් අවුරුද්දකට යන ප්‍රමාණයම අඩු කරන්න ඕනේ. එතකොට තමයි මේ 13125 අපිට net profit එක ගන්න පුළුවන්. එතකොට දැන් මේකේ තියෙනවා 14.58 මේක මිලදී ගන්නකොට දැන් මේක මිලදී ගැනීම තුලින් අපේ අපේක්ෂිත ප්‍රතිලාභ අනුපාතය 14.58 වෙනවා. නමුත් කලින් තියෙන අපේක්ෂිත ප්‍රතිලාභ අනුපාතය 16%. එහෙනම් කලින් තිබිච්ච කියන්නේ තිබිච්ච ප්‍රතිලාභ අනුපාතයට වඩා දැන් නව ප්‍රතිලාභ අනුපාතය අපේ අඩු වෙනවා. The accounting rate of return of the equipment is 14.58 which is less than the desired rate of return of the management. එතකොට මේකෙදි මැනේජ්මන්ට් එක තීරණය කරන්නේ 16%. ඒ 16%ට වඩා මේ equipment එක ගත්තට පස්සේ රේට් එක අඩු වෙනවා. If only accounting rate of return is considered, the investment is not desirable. මේක accounting rate of return කියන්නේ ගිලුම් කරන ප්‍රතිලාභ අනුපාතයේ මත පමණක් සලකා බලනවා නම් මේ ඉන්වෙස්ට්මන්ට් එක not desirable වෙනවා. මොකද මැනේජ්මන්ට් එක කියන්නේ රේට් එක 16යි. දැන් මේක ගන්න එක හින්දා අපේ ප්‍රතිලාභ අනුපාතය අඩු වෙනවා. 14%ක ප්‍රතිලාභයක් තමයි අපිට හම්බ වෙන්නේ. එහෙනම් අපිට හම්බ වෙන ප්‍රතිලාභ අනුපාතය වැඩි. එහෙනම් ARR වල වැඩිම රේට් එක තියෙන එක තමයි අපි accept කරන්නේ. දැන් මෙතනදී කලින් තිබිච්ච 16ට වඩා 14% අඩු වෙච්ච නිසා අපි මේ ඉන්වෙස්ට්මන්ට් එක accept කරන්නේ නැහැ. එහෙනම් ඔයාලා මතක තියාගන්න ARR වල decision rule එක තමයි ARR වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ රිටර්න් රේට් එක ප්‍රතිලාභ අනුපාතයේ වැඩි වෙන්න තමයි අපි ඒක ඇක්සෙප්ට් කරන්නේ. එහෙනම් ARR වල වැඩි ප්‍රතිශතය දෙන ප්‍රොජෙක්ට් එක තමයි අපි ඇක්සෙප්ට් කරන්නේ. ඔයාලා ARR හොයලා ප්‍රොජෙක්ට් කීපයක් දෙන අවස්ථාවක ඒකේ ARR වැඩි මේක තමයි අපි ඇක්සෙප්ට් කරන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා as an accept or reject criterion this method will accept all those project whose ARR is higher than the minimum rate. ඒ කියන්නේ දීලා තියෙන minimum rate එකට වඩා higher වෙන ARR තමයි අපි accept කරන්නේ. established by the management and reject those projects which have ARR less than the minimum rate. කියන්නේ මේකේ මැනේජ්මන්ට් එක තීරණය කරනවා ARR රේට් එකක් ඒ රේට් එකට වඩා වැඩි වුණොත් තමයි අපි ඇක්සෙප්ට් කරන්නේ. දැන් අර කලින් ගානේ මැනේජ්මන්ට් එක තීරණය කරන්නේ මේ 16%ක්. නමුත් මේ ගාන ARR රේට් එක 14.58. ඒතර එයාලා තීරණය කරපු එකට වඩා දැන් එක අඩුයි. ඒක නිසා මේක අපි
රිජෙක්ට් කරනවා මේක අපි ඇක්සෙප්ට් කරන්නේ නැහැ. එහෙනම් අනිවාර්යෙන් මැනේජ්මන්ට් එක තීරණය කරන ARR රේට් එකට වඩා අපි ගණනය කරන ARR රේට් එක වැඩි වුණොත් පමණයි අපි ආව ඇක්සෙප්ට් කරන්නේ. මේක තමයි මේකේ ඩිසිෂන් රෝල් එක. මේ දේවල් අමාරු දේවල් නෙවෙයි. අපිට ප්‍රායෝගිකව හිතලා වුණත් ගන්න පුළුවන්. ඒ කියන්නේ ARR කියලා කියන්නේ ප්‍රතිලාභානුපාතයක්. එතකොට ප්‍රතිලාභානුපාතය හැම වෙලේම වැඩි වෙන්න ඕනේ. ප්‍රතිලාභානුපාතය අඩු වෙනවා කියලා කියන්නේ අපිට ලැබෙන ප්‍රතිලාභ අඩු වෙනවා. ඒ කියන්නේ වැඩි ප්‍රතිලාභයක් අපි ලබන්න ඕනේ. ආයෝජනයක් කරන එක තුලින් අපි අපේක්ෂා කරන්නේ ලාභයක්, වැඩි ප්‍රතිලාභයක්. එහෙනම් මේ වැඩි ප්‍රතිලාභය ලබන්න නම් ARR රේට් එක වැඩි රේට් එකක් වෙන්න ඕනේ, හය වෙන්න ඕනේ. අන්න ඒකයි ARR වලදී සිද්ධ වෙන්නේ. ඊට පස්සේ accounting rate of return වල advantages තමයි මේක accounting information ගිනුම් කරන තොරතුරු මත පදනම් වෙන්නේ. other special reports are not required for determining ARR. අනිකුත් විශේෂ වාර්තා මේකෙදි සැලකිල්ලට ගන්නෙ නැහැ. ඒවත් ඒක අවශ්‍යයි. ඒකට ARR වලදී අපි මේකේ සැලකිල්ලට ගන්න ගිනුම් කරන තොරතුරු පමණයි. එතකොට අනිකුත් විශේෂ වාර්තා සැලකිල්ලට ගන්නේ නැහැ. ARR method is easy to calculate and simple to understand. මේක කැල්කියුලේට් කරන්න ලේසි සහ තේරුම් ගන්න පහසු. ARR method is based on accounting profit, hence measures the profitability of investment. මේක පදනම් වෙන්නේ ගිනුම් කරන ලාභය මත. අපිට ඒක නිසා investment එකේ profitability එක, කියන්නේ ආයෝජනයේ ලාභදායකත්වයේ පිළිබඳව මෙෂර් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙෂර්මන්ට් එකක් මිනුමක් ලබා ගන්න පුළුවන්. Advantages of payback method. Payback method එකේ simplicity, මේක ඉතාමත් සරල මෙතඩ් එකක්. Understand කරගන්න සහ calculate කරගන්න. Cost effective, ඒ කියන්නේ පිරිවැය සපරදායී ක්‍රමයක්. Short term effect, මේකෙදි තියෙන්නේ කෙටි කාලීන බලපෑමක්. Risk shield එකක් තියෙනවා මේකෙදි. Risk එක කළමනාකරණය කර ගැනීමක් කරන්න පුළුවන් මේකෙදි සම්පූර්ණයෙන්. ඊට පස්සේ liquidity. මේකෙදි liquidity. The emphasis in payback is on early recovery of the investment. The funds so released can be put to other uses. Again, make අපිට ද්‍රවශීලතාවයක් තියෙනවා. එතකොට මේ තියරි ටික ඔයගොල්ලන් බලා ගන්න. මේ methods දෙකේ advantages. ඊට පස්සේ පළවෙනි example එකේ කියනවා, මේ example එකේ කියනවා Lasani Stone Crushing Company is considering to purchase a new machine. ඒ කියන්නේ stone crushing company එකක් කියන්නේ ගල් කඩන company එකක් එයාට තියෙන ලසානිට. එයා new machine එකක් purchase කරන්න සලකා බලනවා. The cost of machine, machine එකේ cost එක මෙච්චරයි. Life of the machine is 10 years. The machine will reduce annual cost by 75,000. එතකොට 360,000යි මැෂින් එක. ඒකේ ලයිෆ් ටයිම් එක, ජීවිත කාලයේ මැෂින් එකේ අවුරුදු 10යි තියෙන්නේ. මැෂින් එක තුලින් අපිට ඇනුවල් කොස්ට් එක රිඩියුස් කරගන්න පුළුවන්. ඇනුවල් කොස්ට් එක රිඩියුස් කරගන්න පුළුවන් 75,000. වාර්ෂික පිරිවැය 75,000 අඩු කරගන්න පුළුවන්. මේකෙදි payback period එක තමයි යෝජනා කරන්නේ. එතකොට payback period එකට අනුව තමයි මේකෙදි අපිට ගණනය කරන්න කියලා තියෙන්නේ. හොඳද? payback method එකට අනුව. Compute the payback period for this proposal. Would the company purchase new machine if maximum desired payback period of the management is 4 years? management එක තීරණය කරන උපරිම කාලය. එතකොට ඒ කියන්නේ අවශ්‍ය වෙනවා මේකේ උපරිම, ඒ කියන්නේ උපරිම වශයෙන් අවුරුදු 4කින්වත් මේ ගියපු 360,000 ආවරණය කර ගන්න. අඩුම තරමේ අවුරුදු 64කින්වත් මේක ආවරණය කර ගන්න ඕනේ කියලා තමයි කළමනාකරණයේ තීරණය කරන්නේ. මොනද? එතකොට දැන් මේකේ payback period එක ගණනය කරන්නේ. payback period එක කියලා කියන්නේ මේකේ දැන් කියන්නේ මේ කොස්ට් එක රිඩියුස් කරගන්න පුළුවන් කියලා 75,000කින්. ඇනුවල් කොස්ට් එක රිඩියුස් කරගන්න පුළුවන් 75,000. ඒ කියන්නේ එක අවුරුද්දකට, කියන්නේ දැන් සම්පූර්ණ මේකේ කෑෂ් අවුට්ෆ්ලෝ එක කියද, කෑෂ් අවුට්ෆ්ලෝ එක 360,000. එහෙනම් ඇනුවල් කොස්ට් එක රිඩියුස් කරනවා කියලා කියන්නේ 75,000කින් මේ 75,000ක් අපිට ව්‍යාපාරයට හම්බ වෙනවා. ඒක තමයි කෑෂ් ඉන්ෆ්ලෝ එක. ඒ කියන්නේ net annual cost savings තමයි මේකේ කෑෂ් ඉන්ෆ්ලෝ එක විදිහට ගන්නේ. හොඳ, එතකොට මෙතනදී ඔයාලා payback period එකට අනුව තමයි හදන්න කියන්නේ. මෙතන payback period එකට අනුව හදනකොට අපි මේකේ depreciation සැලකිල්ලට ගන්නේ නැහැ. depreciation එක සැලකිල්ලට ගන්නේ නැහැ. depreciation සැලකිල්ලට ගන්නේ ARR වලදී
පමණයි. මෙතන payback period එකේදී සැලකිල්ලට ගන්නෙ නැහැ. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේකේ මේ 75000යි දැන් මේකේ 360000යි machine එකේ ආයු කාලය 10යි. එතකොට අවුරුද්දකට 36000 එනවා. 75000න් 36000ක් අඩු කරලා තමා ගන්න. එහෙම අඩු කරලා ගන්න ඔයාලට මෙතන ARR හොයන්න තිබුණා නะ. හොඳට මතක තියාගන්න payback period එකේදී cash inflow संपूर्ण औट्लो एक इनफ्लो वाली बेदला पेबैक पीरियड गणनीय करके औट्लो तुम लक्ष हेट दी तुम लक्ष हेट दुकान मे आगे लाचे तुम लक्ष हेट दड़वेनवासल इतकोट मेके एनुअल कॉस्ट रिड्यूस मे हेत पंदा मे आट लाचना प्रॉफिट एनुअली हेत पंदा हमें एनुअली हेत पंदा हमें मेके पेबैक पीरियड कैश औट्लो कैश इनफ्लो किंग बेदू हमेनवा मेन तुण लक्ष एट दत् पंद बेदू हमेनवा हतर दशम अटक और हतर दशम अटक इतकोट मेके पे बैक पीरियड ऑफ द मशीन इज 4.8 years, which is longer than the desired payback period of the company. के कंपनी के तीरने कराने और तो हाथर किंग आने वाले में के प्रतिलाभ अपेक्षा कराने के लिए नमूद में के तुलन सात्य वर्षों में प्रतिलाभ लाभ गाना और तो हाथर जैसे माटा क्या ना और तो हाथर डोडा वैरिकल या क्या ना एक निशा आप ही में मशीन ने का परचेस कराने नहीं එහෙනම් ඔයාලා මේ ගණන් දෙක තුලින් හොඳටම අවබෝධ කරගන්න පුළුවන් කොහොමද pay back period එකේදී හදන්නේ සහ ARR වලදී ගැටලුවකට මුහුණ දෙන්නේ කියන එක. එතකොට මේකෙදී pay back period එකේදී ඔයාලා හැම වෙලේම කරන්න ඕනේ මැනේජ්මන්ට් එක තීරණය කරන රේට් එකක් තියෙනවානේ. මැනේජ්මන්ට් එක තීරණය කරන රේට් එකක් තියෙනවා. ඒ මැනේජ්මන්ට් එක තීරණය කරන රේට් එකට වඩා pay back period එක අඩු වුණොත් තමයි අපි ඇක්සෙප්ට් කරන්නේ. ARR වලදී අනිවාර්යයෙන්ම මැනේජ්මන්ට් එක තීරණය කරන රේට් එකට වඩා අපිට සත්‍ය වශයෙන්ම අපි ගානදී හොයලා ගන්න රේට් එක වැඩි වුණොත් තමයි අපි ඒක ඇක්සෙප්ට් කරන්නේ. මෙන්න මේ ටික ඔයාලා ලියලා තියාගන්න. ARR වල කන්ඩිෂන් එකයි පේබැක් පීරියඩ් එකේ කන්ඩිෂන් එකයි. පළවෙනි යට මේකේ තව ගානක් දීලා තියෙනවා. The investment and expected cash inflows of a project over 8-year period is given below. එතකොට අපිට මේකේ expect ඒ කියන්නේ අපි මේකේ අපේක්ෂා කරන cash inflows අපිට period ඒ කියන්නේ අවුරුදු 8ක් තුලදී තමා ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා මෙන්න මේ විදිහට දීලා තියෙනවා. පළවෙනි අවුරුද්දේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා 8000ක කෑෂ් ඉන්ෆ්ලෝ එකක් එනවා 2000. දෙවෙනි අවුරුද්දේ කිසිම ඉන්ෆ්ලෝ එකක් නැහැ. තුන්වෙනි අවුරුද්දේ 4000ක ඉන්ෆ්ලෝ එකක් තියෙනවා. හතරවෙනි අවුරුද්දේ 2000ක ඉන්ෆ්ලෝ එකක් තියෙනවා. එතකොට හතරවෙනි අවුරුද්ද වෙනකොට මෙන්න මේ 8000 අපිට ඉන්ෆ්ලෝස් වලින් කවර් වෙනවා 2යි 4යි 6යි 8යි. ඊට පස්සේ පස්වෙනි අවුරුද්දේ නැවත ආයෝජනයක් කරනවා 4000ක අවුට්ෆ්ලෝ එකක්. ඒ අවුරුද්දේ ඉන්ෆ්ලෝ තියෙනවා 1000යි 6වෙනි අවුරුද්දේ 6000යි 7ේ 4000යි 8ේ 4000යි. එතකොට මේ විදිහට මේකේ ඉන්ෆ්ලෝස් තියෙනවා. එතකොට මේ ගානේදී හොයන්න කියන්නේ compute the payback period of the project. Would the project be acceptable if the maximum payback desired payback period is 7 years? එහෙනම් maximum desired payback period එක කියන්නේ උපරිම තීරණය කරන පෙරගෙවුම් කාලේ payback period එක අවුරුදු 7යි. එතකොට මේකෙදී එහෙනම් අපි හොයන ගාන ඒ කියන්නේ අපේ ආන්සර් එක අවුරුදු 7කට වඩා අඩු වුණොත් ඒ කියන්නේ උපරිම වශයෙන් මේකට මැනේජ්මන්ට් එක දෙනවා අවුරුදු 7ක්. 7කට එහා ගියොත් මේකේ ප්‍රතිලාභ ලබා ගන්න කාලයක් වැය වුණොත් අපි මේක ඇක්සෙප්ට් කරන්නේ නැහැ. එහෙනම් 7ට වඩා අඩු වුණොත් තමයි ඇක්සෙප්ට් කරන්නේ. මොකද මේක පේබැක් පීරියඩ් එක නිසා. මෙන්න මේකෙදි මේ විදිහට තමයි හොයන්නේ. පළවෙනියටම years ටික ගන්න ඔයාලා කොළම් මේකට. ඊට පස්සේ unrecovered investment at start of the year. ඒ කියන්නේ අවුරුද්ද ආරම්භයේදී unrecovered ඒ කියන්නේ recover කරගන්න බැරි වෙච්ච ආයෝජන ටික. ඊට පස්සේ investment required අවශ්‍ය වෙන ආයෝජන මුදල. ඊට පස්සේ cash inflow ටික ගන්න. ඊට පස්සේ unrecovered investment at end of the year අවුරුද්ද අවසානයේ බලන්න. end එකේදී බලන්න කොච්චරක් unrecovered තියෙනවද කියලා. දැන් ආරම්භයේදී පළවෙනි අවුරුද්ද ආරම්භයේදී unrecovered ඒවා මොකුත් නැහැ. පළවෙනි අවුරුද්ද ගත්තාම පළවෙනි අවුරුද්දේ 8000ක ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා. cash inflow එකක් තියෙනවා 2000ක. එහෙනම් unrecovered මොකුත් නැහැ. 8000ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා. cash inflow එකක් තියෙනවා. එතකොට පළවෙනි අවුරුද්ද අවසානයේදී තියන්නේ unrecovered. දැන් පළවෙනි අවුරුද්දේ 8000ක් ඉන්වෙස්ට් කරනවා 2000ක් අපිට හම්බ වෙනවා. එතකොට 6000යි පළවෙනි අවුරුද්ද අවසානයේ තියෙන 6000යි. එහෙනම් මේ පළවෙනි අවුරුද්ද අවසානයේ තියෙන මේ 6000 තමයි දෙවෙනි අවුරුද්ද ආරම්භයේ unrecovered නොවිච් එකනේ. ඒ කියන්නේ අපිට
රිකවර් කරගන්න බැරි වෙච්ච මුදලද 8000ක් ආයෝජනය කරනකොට පළවෙනි අවුරුදු 1000ක් හම්බ වෙනකොට ඒ අවුරුද්ද අවසානයේ තව 6000ක් තියෙනවා රිකවර් කරගන්න මේ 6000 අපි අය කරගන්න අපි කරපු ආයෝජනය. එතකොට මේ පළවෙනි අවුරුද්දේ අවසානය කියලා කියන්නේ දෙවෙනි අවුරුද්දේ මුල. මෙන්න මේ දේවල් බොහොම වැදගත් දේවල් මේ පාඩමේදී පළවෙනි අවුරුද්දේ අවසානය කියන්නේ දෙවෙනි අවුරුද්දේ මුල. ඒකයි මෙතනදී මේ 6000 එන්නේ. එතකොට දෙවෙනි අවුරුද්දේ ඔයාලා ගිහිල්ලා බලන්න දෙවෙනි අවුරුද්දේ කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්නේ නැහැ. කෑෂ් ඉන්ෆ්ලෝ එකකුත් නැහැ. ඉන්ෆ්ලෝ එක බිඳුවයි. එහෙනම් කෑෂ් ඉන්ෆ්ලෝ එක බිඳුවයි. එහෙනම් දෙවෙනි අවුරුද්ද අවසාන වෙනකොට මේ 6000 එහෙම මේ විදිහටම තියෙනවා. මොකද ඉන්ෆ්ලෝ එකක් නැහැ. එතකොට දෙවෙනි අවුරුද්ද අවසානය කියන්නේ තුන්වෙනි අවුරුද්ද ආරම්භය. එහෙනම් මේ 6000. එතකොට තුන්වෙනි අවුරුද්දේ ඔයාලා ගිහිල්ලා බලන්න ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවද නැහැ. कैश नमूद कैश इनफ्लो एक तीनों हार दाहक नमूद कैश इनफ्लो एक तीनों हार दाहक है ना तुम मैंने और दे हार दाहक इनफ्लो एक केल किया ने मैं हाय दाहक हार दाहक कवर बनो इत्रु बने दे दाह है ना तूने अवसान दे दाह हतरे आरंभ बेर याना मैं दे दाह मैं विधि हट එතකොට ඊළඟට බලන්න හතරවෙනි අවුරුද්දේ ගිහිල්ලා එයාගේ ඉන්වෙස්ට්මන්ට් එකක් නැහැ. එයාගේ ඉන්ෆ්ලෝ එකක් තියෙනවා 2000ක. එතකොට හතරවෙනි අවුරුද්දේදී හතරවෙනි අවුරුද්දේදී ඉන්වෙස්ට්මන්ට් එකක් මේකේ නැහැ. මේකේ තියෙනවා 2000ක ඉන්ෆ්ලෝ එකක්. 2000ක ඉන්ෆ්ලෝ එකක්. එහෙනම් දැන් මේකෙදී පස්වෙනි අවුරුද්දේ මේ කරන ඉන්වෙස්ට්මන්ට් එක කියන්නේ මෙයා පස්වෙනි අවුරුද්දේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා කියලා කියන්නේ එයා ගන්නේ හතරවෙනි අවුරුද්ද අවසානයේට. අන්න ඒ විදිහට තමයි ගන්න. දැන් යම්කිසි ඉන්වෙස්ට්මන්ට් එකක් දැන් මේ පාඩමේදී දැන් එක අවුරුද්දක අවසානය කියන්නේ ඊළඟ අවුරුද්දේ ආරම්භය. දැන් දෙවෙනි අවුරුද්දේ අවසානය කියන්නේ තුන්වෙනි අවුරුද්දේ ආරම්භය. තුන්වෙනි අවුරුද්දේ අවසානය කියන්නේ හතරවෙනි අවුරුද්දේ ආරම්භය. දැන් පස්වෙනි අවුරුද්දේ මුල ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා කියලා කියන්නේ ඒක හතරවෙනි අවුරුද්දේ අවසානයේට තමයි අපි ගන්න. මෙන්න මේ විදිහට තමයි අපි ඉන්වෙස්ට්මන්ට් මේ පාඩම තුල ගණනය කිරීම කරන. දැන් මේ පහේදී 4000ක් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා. මේ පහේදී කරන මේ 4000ක් ඉන්වෙස්ට්මන්ට් එක ගන්නේ හතරවෙනි අවුරුද්දේ මුල කරනවා කියලා හිතලා මෙන්න හතරවෙනි අවුරුද්දේ තමයි මේ ඉන්වෙස්ට්මන්ට් එක ගන්න. එතකොට මේකෙදී හතරවෙනි අවුරුද්ද ආරම්භය වෙනකොට කවර් වෙලා නැහැ. තව රුපියල් 2000ක් අපිට එන්න ඕනේ. සහ 4000ක් අපි වැය කරලා තිනවා. ඒ කියන්නේ 4000 2000 ඔක්කොම 6000යි. නමුත් හතරවෙනි අවුරුද්දේ අපිට 2000ක් ඉන්ෆ්ලෝ එකක් තියෙනවා. මේ 6000න් මේ 2000 අඩු වෙන කොට 4000ක් තියෙනවා අන්රිකවර් වෙච්ච. ඒ කියන්නේ තව අපිට රිකවර් කරගන්න 4000ක් තියෙනවා. එතකොට මේ 4000 තමයි පස්වෙනි අවුරුද්දට යන්නේ මුලට. හතරේ අවසාන එන්ඩ් එකේ අන්රිකවර් වෙච්ච ඒවා පහේ ස්ටාර්ට් එකට යනවා 4000ක් විදිහට. ඊට පස්සේ මේක පහේ ස්ටාර්ට් එකට යනවා 4000ක් විදිහට. එතකොට දැන් මේකේ පස්වෙනි අවුරුද්ද මෙන්න මෙතනදී මේ හයිලයිට් වෙන්නේ. දැන් පස්වෙනි අවුරුද්දේ තමයි අර ඉන්වෙස්ට්මන්ට් එක කරන්නේ. කියන්නේ හතරේ අවසානේ. එතකොට මේකේ පස්වෙනි අවුරුද්ද තමයි ගන්නෙ. මොකද පස්වෙනි අවුරුද්ද වෙනකොට මේ 8000 කියන අපි 8000ක් මේවා කරපු එක, ඒ කියන්නේ අපි 8000ක් කරපු ආයෝජනයට තව 4000ක් උත් එකතු වෙලා මේ පස්වෙනි අවුරුද්ද වෙනකොට මේක මේ 4000ක් ඉන්වෙස්ට් කරපු එක 4000ක් තමයි වෙන්නේ. ඒ කියන්නේ අපිට 4000ක් තමයි තව රිකවර් කරගන්න තියෙන්නේ රුපියල් 4000ක්. එතකොට මේ 4000 මේ පස්වෙනි අවුරුද්දේ ඉන්ෆ්ලෝ එක තියෙනවා ගිහිල්ලා බලන ගානේ 1000ක්. එතකොට 4000ෙන් 1000 කඩුනහම 3000යි. ඊට පස්සේ පහේ අවසානික 6 ආරම්භයට එනවා 3000ක්. ඊට පස්සේ මෙතනදී 6ේදී කෑෂ් ඉන්ෆ්ලෝ එක එනවා රුපියල් 6000ක්. එහෙනම් 6ේදී රිකවර් කරගන්න තියෙන්නේ රුපියල් 3000යි. නමුත් 6 වෙනි අවුරුද්දේදී අපිට 6000ක් හම්බ වෙනවා. ඒ කියන්නේ අන්රිකවර් මොකුත් නැහැනේ. අන්රිකවර්ස් බින්ද. ඒ කියන්නේ අපිට 6 වෙනි අවුරුද්ද ආරම්භයේදී රුපියල් 3000ක් තව අය කරගන්න. නමුත් 6 වෙනි අවුරුද්දේදී අපිට මුදල් කෑෂ් ඉන්ෆ්ලෝ එකක් ගලාගෙන එනවා 6000ක්. රිකවර් කරගන්න තියෙන ප්‍රමාණයට වඩා වැඩි. ඒ කියන්නේ මේකේ අන්රිකවර් මොකුත් නැහැ. ඔක්කොම රිකවර් වෙලා තියෙන්නේ. 7ේදී ඉන්ෆ්ලෝ එක 4000යි. ඒකෙදි රිකවර් මොකුත් නැහැ. අන්රිකවර්ස් නැහැ බින්දුවයි. 8ේදී 4000යි බින්ද. ඒ කියන්නේ දැන් මේකේ 6ේදී අවසාන බින්දුව තමයි 7ේ ස්ටාර්ටින් එක වෙන්නේ බින්දුවයි. එතකොට ඒකේ 4000යි කියන්නේ බින්දුවයි. ඒ කියන්නේ දැන් මේකේ ආවරණය කරගන්න මොකුත් නැහැ. දැන් මෙතනදී තමයි මේක
ආවරණය වෙන්නේ මේ 6 10 දැන් මෙතන බිඳුව වෙනවා කියලා කියන්නේ මෙන්න මේ 6 වෙනි අවුරුද්දේ තමා මේක මේ ප්‍රොජෙක්ට් එක ප්‍රතිලාභ ටික අපිට හම්බ වෙන්නේ 6 වෙනි අවුරුද්ද වෙනකොට මේ 8000යි 4000යි කියන මෙන්න මේ 12000 සම්පූර්ණ ඉන්වෙස්ට්මන්ට් එකෙන් අපිට unrecovered මුකුත් නැහැ අපිට මෙතනදී ඔක්කොම ටික recover කරගන්න පුළුවන් මේ 6 වෙනි අවුරුද්දේ යම් කිසි අවුරුද්දකදී recover වෙනවා කියන්නේ බිඳුව වෙන අවුරුද්ද දැන් 6 වෙනි අවුරුද්දේදී recover වෙනවා කියලා කියන්නේ මේ 6ේ මුලනේ එහෙනම් මේක ගන්න අපි 5ේ අවසානය විදිහට එතකොට මම මේ කියන දේවල් මේකෙදී මේක අතරතුරේදී මම කියන දේවල් ඔයාලට තේරෙන විදිහට ඔයාලා නෝට් කරගන්න මොකද එක එක කෙනාට තේරෙන විදිහ වෙනස් ඔයාලා මේක තේරුම් ගන්න ආකාරයට මේක නෝට් කරගන්න ඒක තමයි ඔයාලට එක්සෑම් එකට කලින් දවසේ බලන්න පුළුවන් වෙන විදිහට නෝට් එක හදාගන්න ඒක තමයි මෙතනදී වැදගත්ම දේ වෙන්නේ එතකොට දැන් මේකේ 6 වෙනි අවුරුද්දේ තමයි 0 වෙන්නේ එතකොට මේ 0 වෙන අවුරුද්දට කලින් අවුරුද්ද දැන් 6ේ ආරම්භයේදී තමයි මේක 0 වෙනවා කියලා අපි ගන්න හොඳද ඒක නිසා 6ේ ආරම්භය කියලා කියන්නේ හැම වෙලෙම 5ේ අවසානය කියලා තමයි අපි ගන්න 5ේ එන්ඩින් එක ඒකයි මෙතන මේ පහ හයිලයිට් කරලා තියෙන්නේ එතකොට පේ බෑක් පීරියඩ් එක එහෙනම් මේකේ දැන් ගන්න වෙන්නේ මොකද්ද මේකෙදි දැන් ඉන්ෆ්ලෝස් සමාන නැහැ සමාන නැති අවස්ථාවකදී පේ බෑක් පීරියඩ් එක ගණනය කරන්නේ මෙන්න මේ මෙතඩ් එකට not constant ඒ කියන්නේ inflows දැන් මේකේ හැම අවුරුද්දකම සමාන නැහැනේ සමාන නැති නිසා අපි මේ method එකට ගන්නෙ completed years වලට එකතු කරනවා required inflow එක බෙදනවා inflow of next year එක ගුණ කරනවා 12න් එතකොට මේ සමීකරණයට අනුව තමයි මේ ගාන හැදෙන්නේ මෙන්න මේ විදිහට years before full recovery يعني completed කරපු එක ඊට පස්සේ unrecovered investment at start of the year ඊට පස්සේ cash flow during the Yeah. Inflow of next year කියන එක තමයි මේ during the year කියලා අරගෙන තියෙන්නේ ඒක ගුණ කරනවා මේක 12න් තමයි ගුණ වෙන්න ඕනේ සම්පූර්ණ මේ constant වෙන්නේ නැත්තම් මේක අපි 12කින් ගුණ කරලා තමයි ගන්න. ඊට පස්සේ දැන් මේකේ බලමු දැන් මේකේ recover වෙන්නේ අවුරුදු 5කින්. recover වෙන්නේ අවුරුදු 5කින්. ඒක දාන්න අවුරුදු 5 ඊට පස්සේ එකතු කරනවා unrecovered investment at start of the year. ඒ කියන්නේ අවුරුද්ද ආරම්භ කරනකොට මේකේ තිබිච්ච unrecovered investment එක රුපියල් 3000යි. මෙන්න මේ 3000 තමයි මේ අවුරුද්ද ආරම්භ කරනකොට unrecovered තිබිලා තියෙන 3000යි. හොඳද? ඒ 3000 බෙදනවා cash flow during the year. ඒ කියන්නේ මේ අවුරුද්ද තුල හම්බ වෙනවා cash flow එක 6000ක්. 6000ෙන් බෙදනවා. 3000 6000ෙන් බෙදනවා. 3000 6000ෙන් බෙදනවා කියලා කියන්නේ දශම 5. ඒතකොට 5ට දශම 5ක් එකතු වෙනවා කියලා කියන්නේ 5.5. ඊට පස්සේ මේක 5.5 කියලා කියන්නේ පහමාර කියන්නේ 5 years and 6 month. අවුරුදු පහමාරක්. පහමාර අවුරුදු භාගයක් යනවා කියන්නේ මාස 6ක්නේ. 6 month. ඊට පස්සේ මේක 0.5. 0.5 කියන්නේ මේ 0.5 මේ එන දශම ගාන තමයි මේ 12න් ගුණ කරලා ගන්න. එතකොට 0.5 0.5 කියන දශම ගාන 12න් ගුණ වෙනවා කියලා කියන්නේ මේකේ ඊළඟට එන්නේ මාස ගාන. දැන් එතකොට ඔයාලට අර කලින් එකේ required inflow එක inflow of next year එකෙන් බෙදලා 12න් ගුණ කරන්නේ. මොකද මෙතනදී එන්නේ දශම ගාන. Completed years වලට දශම ගාන. කියන්නේ මේ මාස ගාන හොයාගන්න තමයි මේක 12න් ගුණ කරන්නේ. මෙතන මේ දශම 5 12න් ගුණ කරලා තමයි මෙතන මේ මාස 6 හොයාගන්නේ. මොකද 5.5. මෙන්න මේ විදිහට තමයි මේක ගණනය කරන්නේ. එතකොට ඔයාලා මතක තියාගන්න මෙහිම ගානක මේ C 0 වෙන එකට කලින් අවුරුද්ද තමා completed years කියලා ගන්න. මේ ටිකෙන් තමා හොයන්නේ මාස ගාන. මාස ගාන කියලා කියන්නේ මෙන්න මේ 3000 මෙන්න මේ 6000 මෙතන කියන්නේ complete වෙනකොට 0 වෙන අවුරුද්දේ start එකේ තියෙන unrecovered එක ඒකෙදි cash inflow එකකින් බෙදන්න inflow එකකින් බෙදලා තමා හොයන්නේ මෙන්න මේ විදිහට. එතකොට මේකෙදි තියෙනවා the project is acceptable because payback period promised by the project is shorter than the maximum desired payback period of management. කියන්නේ මේක accept කරනවා මොකද management එකේ payback පීරියඩ් එක අවුරුදු 7යි මැනේජ්මන්ට් එක කියන්නේ උපරිම අවුරුදු 7කින්වත් මේක කවර් වෙන්න ඕනේ නමුත් අපිට මේක අවුරුදු 5මාරකින් අය කරගන්න පුළුවන් ඒක නිසා මේක ඇක්සෙප්ට් කරනවා පේබැක් පීරියඩ් එක යටතේ ඕගොල්ලන් මේ පේබැක් පීරියඩ් එකයි ARR වලයි සටහන අනිවාර්යෙන් මේ වෙද්දි ලියවිලා තියෙන්න ඕනේ එහෙම ලියාගෙන ඔයාලා හරි අවබෝධයෙන් අහනවා නම් මේකේ ඔයාලට නොතේරෙන තැනක් නැති වෙයි කියලා මම විශ්වාස කරනවා මොකද පේබැක් පීරියඩ් එකදී හැම වෙලේම මැනේජ්මන්ට් එක
දෙන එකට වඩා අපේ payback period එක අඩු වුණොත් තමයි accept කරන්නේ. නමුත් ARR වල management එක දෙන percentage rate එකට වඩා අපේ rate එක අපි හොයන ප්‍රතිලාභ අනුපාතය අනිවාර්යෙන්ම වැඩි වෙන්න ඕනේ. එහෙම වැඩි වුණොත් තමයි accept කරන්නේ. ඔන්න ඔය දෙක තමයි payback period එකේ සහ ARR වල conditions දෙක. Discounted payback period method. Discounted payback period method දෙකේදී කරන්නේ මේකෙදි කරන්නේ discounting criteria එකට අරුව මේකේ present value factor එක present value factor එක වල තමයි මේකෙදි හදන්නේ. මේකෙදිත් completed years එකතු කරනවා required inflow inflow of next year ගුණ කරනවා 12 නේ. කියන්නේ අවුරුද්ද ආරම්භයේ තිබිච්ච unrecovered ටික බෙදනවා ඒ අවුරුද්දේදී එන මුදල් ගලාගෙන මේ බෙදලා ඒක an answer එක මේ මෙතන මේ එන දශම ගාන තමයි 12න් ගුණ කරන්නේ. කියන්නේ මෙයා තමයි 12න් ගුණ කරන්නේ මේ සම්පූර්ණ එක නෙමෙයි. මොකද මෙතන අවුරුදු ගාණක් මෙතන දශම ගාණක් එනවා කියන්නේ මාස ගාණක් එන්නේ. ඒ මාස ගාණ අවුරුද්දකට මාස 12ක් තියෙන හින්දා 12න් ගුණ කරලා හරි මාස ගාණ හොයා ගන්නවා. ඊට පස්සේ profitability index method. ඒ කියන්නේ profitability index method එකේදී NPV method it is also shows that project is accepted or not. මේකෙදි කියන්නේ project එක accept කරනවද නැද්ද කියන එක. Profitability index is higher than 1 the proposal can be accepted. අනිවාර්යෙන් profitability index එක එකට වඩා වැඩි වුණොත් විතරයි අපි ඒක accept කරන්නේ නැත්නම් ඒක reject කරනවා. මේ ටික ඔයාලා ලියා ගන්න. ඒකට profitability index එක හොයන්නේ total cash inflows බෙදනවා total cash outflows इनफ्लो एक आउटफ्लो एक बेदला तमा होयाने प्रॉफिटेबिलिटी इंडेक्स एक advantages මේటిక ඔයාලා බලා ගන්න. මොකද මේකේ තවත් මේ ඉස්සරහට මේ තියරි එක පැහැදිලි කරන්න ගියොත් කාල වේලාව ගත වෙනවා. මේ සරල දේවල් ටිකක් තියෙන time value මුදලේ කාලාගේ සැලකිල්ලට ගන්නවා. value maximization කියන්නේ වටිනාකම් උපරිම කරනවා. relative profitability ඒ කියන්නේ මේක relative වෙනවා profitability ලාභදායකත්වයත් එක්ක සම්බන්ධ වෙනවා. ඒක තමයි තියෙන්නේ මේකෙදී. මෙතන තියෙනවා the management of national companies considering three competing investment investment p q r investment තුනක් සලකා බලනවා p q r about the requirement of initial amount of investment present value of net cash inflow and net present value of all three investment is given below choose the most desirable proposal using present value index එක භාවිතා කරලා most suitable වෙන එක තෝරන්න කියලා තියෙනවා initial investment දීලා තියෙනවා මේ තුන් දෙනාගෙම present value future cash inflows දීලා තියෙනවා සහ net present value එක දීලා තියෙනවා. දැන් අපි මේක ගණනය කරමු profitability index එක. හොඳද? As each investment requires a different initial investment the proposals would be ranked using present value index. එතකොට දැන් අපිට මේකෙදි present value index එක තමා හොයන්නේ. profitability index කියන්නේ මේ present value index එක. එතකොට ඔයාලට මේකෙදි cash inflow outflow දැන් සාමාන්‍යයෙන් profitability index එක හොයන්නේ total cash inflows ටික outflow එකෙන් බෙදන්න. එහෙම බෙදුවාම හරි බෙදලා එකට වඩා වැඩි අගයක් තිබ්බොත් තමයි ආව accept කරන්නේ නැත්නම් accept කරන්නේ නැහැ. total cash inflows ටික outflows වලින් බෙදන්න. හොඳද? ඊට පස්සේ දැන් මේකෙදි ඔයාලට යම්කිසි අවස්ථාවකදී දෙනවා නම් present value එක ගාන තුල දෙනවා නම් present value එක අපි එතනදී present value index එක තමා ගණනය කරන්නේ. මෙන්න present value index එක. එතකොට present value of cash inflows බෙදනවා initial investment එකෙන්. දැන් මෙතන present value of future cash inflows 36000යි initial investment එක 35000යි. 36000 බෙදනවා 35000න් 1.03යි. දැන් මේකෙදි හොයන්නේ දැන් මේකේදී ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එක 35000යි ප්‍රසන්ට් වැලියු ඒ කියන්නේ කෑෂ් ඉන්ෆ්ලෝ. මේක ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් කියන්නේ හැම වෙලේම අවුට්ෆ්ලෝ එක. මේ තියෙන්නේ ඉන්ෆ්ලෝ එක. එතකොට ඉන් අවුට්ෆ්ලෝ එක මේකේදී අපි කරන්නේ අවුට්ෆ්ලෝ එක ඉන්ෆ්ලෝ එකෙන් බෙදනවා. අවුට්ෆ්ලෝ එක තියෙනවා 36000 sorry ඉන්ෆ්ලෝ එක මේකේදී බෙදන්නේ ඉන්ෆ්ලෝ එක टोटल कैश इनफ्लोस ठीक है तमा आउटफ्लो एक एंग बेदाने ये तो कोण मितने इनफ्लो एक दिनों तीसरे दाहक मेके दी पी वाला प्रॉफिटेबिलिटी इंडेक्स एक एंग तीसरे दाहक इस्पंदा हैं बेदाने की वाला विशेष दाहक विशेष दाहें बेदाने आर वाला दलोस दाहक एकलोस दाहें बेदाने तो कोटे ना एक आदेश में बिंदु आई नाम है प्रपोजल आर इज द मोस्ट डिसायरेबल प्रपोजल बिकॉज इट हैज द हाईएस्ट प्रेजेंट वैल्यू इंडेक्स प्रपोजल आर आर के तीनों
आर एकर्षम बिंदु अच्छा एकर्षम बिंदु मेला वेडिम वेल एकर्षम बिंदु आईना मित्र आर तमाइ मोस्ट डिसरेबल प्रपोजल हाईएस्ट प्रेजेंट वैल्यू इंडेक्स इनकोट प्रेजेंट वैल्यू इंडेक्स होयानी प्रेजेंट वैल्यू इंडेक्स प्रेजेंट वैल्यू इंडेक्स इंडेक्स प्रॉफिटेबिलिटी इंडेक्स प्रॉफिटेबिलिटी इंडेक्स होयानी हेम वेलावेम कैश इनफ्लोस टिक बेदानोने कैश आउटफ्लोस वलिन टोटल कैश इनफ्लो टोटल कैश आउटफ्लो वलिन बेदानोने बेदला प्रॉफिटेबिलिटी इंडेक्स एना आंसर एकट वडा वेडी उनट तरह एक्सेप्ट करन एकट वडा वेडी वेन अवस्थावकदी प्रोजेक्ट कीपयक तीनोना ए वगे वेडी मगयक तीन प्रोजेक्ट एक तमा एक्सेप्ट करन देन मेतन मे तुन देना एकट वडा वेडी मे वगे वेडी मगयक तीन 1.0 आयना मित्र मे प्रोजेक्ट उना तरह प्रपोजल आर एक मेदे वाल अलग नोट के लिया कहमदे प्रॉफिटेबिलिटी इंडेक्स इट पास नेट प्रेजेंट वैल्यू मेथड आनावा नेट प्रेजेंट वैल्यू मेथड मेके स्टेप्स की पैक तीनवा मे स्टेप्स कैश फ्लोस ऑफ द इन्वेस्टमेंट प्रोजेक्ट शुड बी फोरकास्टेड बेस्ड रियलिस्टिक असम्पशन्स मरतमा पदनामे डिस्काउंट रेट शुड बी आइडेंटिफाइड टू डिस्काउंट द फोरकास्टेड कैश फ्लो प्रेजेंट वैल्यू ऑफ कैश फ्लो शुड बी कैलकुलेटेड यूजिंग अपॉर्चुनिटी कॉस्ट ऑफ कैपिटल एज द डिस्काउंट रेट नेट प्रेजेंट वैल्यू शुड बी फाउंड आउट बाय सब्सट्रैक्ट in present value of cash outflows from present value of cash inflows ekenne api net present value ek ganne adu karala present value of cash outflow eke present value ekenuwe inflows wala present value ekenuwe adu karala thama wenasa thama ganne net present value kiyala project ekak accept karanna nan aniwaryenma net present value eke age bindowata wada vishala wenna positive value ekak wennone negative value ekak unoth accept karanne neha edekota net present value ekedi value ekak bindowata wada vishala wennone ehema naththam positive value ekak wennone ehema unoth thama accept karanne net present value ekak negative value ekak unoth eka api accept karanne neha ඒකත් ලියා ගන්න net present value එකේ condition එක ඊට පස්සේ net present value method එකේදී net present value එක අපි ගන්නෙ cash inflows වල present value එක inflow එකේ present value එකෙන් අඩු කරනවා ඔක්කොම cash outflow වල present value එක එතකොට net present value එකේදී net present value එක බිඳුවට වඩා විශාල වුණොත් ඒක accept කරනවා බිඳුවට වඩා කුඩා ඍණා කියන්නේ මේක accept කරන්නේ නැහැ net present value එක බිඳුවක් වෙන අවස්ථාවකදී මේකෙදී අපි මේ or may not accept accept කරනවද නැද්ද කියන එක පිළිබඳව හරි තීරණයක් නැහැ ඊට පස්සේ මේක කියනවා proposal x ගේ x proposal එකේ තියෙනවා proposal x and y require an initial investment 10000යි expected to generate equal cash inflow 20000යි over their life of 4 years අවුරුදු 4 ඇතුළත 20000 ගන්න යාලට හම්බ වෙනවා the net cash inflow for each year of life of both the proposals is given below compute the present value of cash inflows generated by both the proposals assuming a discount rate එක 10%යි කියලා assume කරන්න කියනවා two proposals is better if compared using net present value එතකොට මේ දෙන්නගෙම net present value එක වෙන වෙනම හොයන්න ඕනේ discount rate එක 18%යි ඔයාලට මේ net present value එකේදී හැම වෙලෙම දෙනවා discount rate එක කීයක්ද කියන එක discount rate එක කීයක්ද කියන එක අනිවාර්යයෙන්ම මේකේදී ඔයාලට මේ net present value method එකේදී දෙනවා discount rate එක කීයද කියන එතකොට xy කියන proposals දෙකේ initial investment එක කියන්නේ cash outflow එක දෙන්නගෙම 10000යි මේ දෙන්නගේ අපේක්ෂා කරනවා equal cash inflow inflows හම්බ වෙනවා 20000 ගානේ life of 4 years අවුරුදු 4 පුරාවටම හම්බ වෙනවා 20000 එහෙනම් මෙන්න මේ විදිහට තමයි මේකේදී ගණනය වෙන්නේ දෙන්නගේ ප්‍රපෝසල් x ගේ පළවෙනි ප්‍රපෝසල් එකේදී පළවෙනි අවුරුද්දේදී හම්බ වෙනවා රුපියල් 2000ක් පළවෙනි අවුරුද්දේදී හම්බ වෙනවා 2000ක් ප්‍රපෝසල් y ගේ පළවෙනි අවුරුද්දේදී 8000යි ප්‍රපෝසල් x ගේ දෙවෙනි අවුරුද්දේදී හම්බ වෙනවා 4000ක් y ගේ 6000ක් තුනේදී 6000යි y ගේ 4000යි හතරවෙනි අවුරුද්දේ x ගේ හම්බ වෙනවා 8000ක් y ගේ හම්බ වෙනවා 2000ක් මෙන්න මේ විදිහට තමයි generate an equal cash inflow of 2000 over their life of 4 years ඒ කියන්නේ මෙයාලගේ cash inflow එක ඔක්කොම දිනවා 20000ක් 20000ක් එයාලගේ අවුරුදු 4 ඇතුළත එයාලට හම්බ වෙනවා කියලා අපේක්ෂා කරනවා මෙන්න මේක තමයි ගානේ totally 20000 හම්බ වෙන විදිහ දෙන්නගේ outflow එක 10000යි දෙන්නගෙම
එතකොට මේක ගණනය කරන්නේ proposal x and proposal y මේ දෙන්නයි ගණනය කරනකොට මේ දෙන්නගේ අනිවාර්යෙන්ම මේ 118ට අනුව අපි ගණනය කරන්න ඕනේ මොකද discounting factor එක 118යි මෙන්න මේ විදිහට තමයි ගණනය කරන්නේ x ගේ cash inflows දීලා තියෙනවා y ගේ cash inflows දීලා තියෙනවා මේ දෙන්නගෙම present value factor එක 118ට අදාළව මෙන්න මේ විදිහට ගන්න විදර්ශන මට්ටය 47 ගන්න මෙහෙම මේක ගන්න මෙහෙම 1 බෙදීම 1 ධන r වල සම්පූර්ණ එකේ n වෙනි බලය විදිහට තමයි ගන්න මෙතන r කියලා කියන්නේ ඔයාලට ගාන දෙන discounting factor එක මෙතන n කියලා කියන්නේ අවුරුදු ගාන දැන් පළවෙනි අවුරුද්දේ මේ present value factor එක 0.847 එන්නේ ඔයාලා 1 බෙදන්න 1 බෙදීම ඊට පස්සේ වරහන් ඇතුලේ 1 ධන දැන් මේකේ r කියලා කියන්නේ 118යි 18යි කියන්නේ 0.18යි ඒකේ මේකේ බලයේ ලකුණ දාන්නේ මෙන්න මේ ලකුණ ඔයාලගේ කැල්ලකේ තියෙනවා මෙන්න මෙහෙම සයින් එකක් මේ සයින් එක පාවිච්චි කරලා දාන්න පළවෙනි අවුරුද්ද මොකද මේක තියෙන්නේ මේ පළවෙනි year එකේ එතකොට ඔයාලට එනවා මේ answer එක 0.847745 කියන answer එක මෙන්න මෙයා එනවා ඊට පස්සේ මේ answer එක ගුණ කරන්න ඕනේ මෙන්න මේ 2000 x ගේ හොයන්න x ගේ present value එක හොයන්න මේ 0.847 ගුණ කරන්න 2000 එතකොට ඔයාලට එනවා 1694 ක answer එක. ඊළඟට y ගේ present value එක හොයද්දිත් මෙන්න මේ 0.847 ම ගුණ කරන්න ඕනේ 8000. හොඳද? 0.847 ගුණ කරන්න 8000. එතකොට ඔයාලට එන්නේ 6776යි කියන මෙන්න මේ answer එක. ඊට පස්සේ මේ දෙවෙනියට 0.718 කියන මේ answer එක ගන්න 1 බෙදීම 1 ධන r වෙනස් වෙන්නේ නැහැ. මොකද එකම discount ෆැක්ටර් 0.18. ඒකේ මෙන්න මේ වරහන දාලා මේ දෙවෙනි අවුරුද්ද මේ කියන්නේ දෙවෙනි අවුරුද්ද නිසා 0.718 වෙනවා. ඊට පස්සේ මේකෙන් මේ x ගේ 4000 වැඩි කරන්න y ගේ 4000ත් මේ y ගේ 6000.71 වෙනවා. එතකොට එනවා මේ ආස්. මේක ඉස්සරහට කරගෙන යන්නේ මේ විදිහට මේකේ n විතරයි වෙනස් වෙන්නේ. තුන්වෙනි අවුරුද්ද කියන්නේ n3යි, හතරවෙනි අවුරුද්ද කියන්නේ n4යි. එතකොට මේකේ total cash ඉන්ෆ්ලෝ මේක 20000යි x ගේ ටෝටල් කෑෂ් ඉන්ෆ්ලෝ එක net present value ඉන්ෆ්ලෝ එක 12348යි y ගේ 14552යි එහෙනම් අපි කරන්නේ මේකේ ඉනිෂියල් කොස්ට් එකෙන් අඩු කරනවා present value of cash inflows present value of cash inflows ඒ කියන්නේ ඉනිෂියල් කොස්ට් එකට වඩා දැන් proposal x ගේ ඉනිෂියල් කොස්ට් එක තියෙන්නේ 10000යි මෙයාගේ present value of cash flows තියෙන 12348 ඒ කියන්නේ අපිට යන පිරිවැයට වඩා මෙයාගේ ඉන්ෆ්ලෝ එක වැඩි. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ 10000න් 12000ක් අඩු වෙලා ඍණ ගාණක් කියලා නැහැ. මේකෙදි ඍණ ගාණක් වෙන්නේ නැහැ. මොකද මෙතන ඉන්ෆ්ලෝ එක 12348යි. කොස්ට් එක යන්නේ 10000යි. කියන්නේ අපිට හම්බ වෙන ගාණ වැඩි. අපිට යන කොස්ට් එකට වඩා. එතකොට ඔයාලට මේක ප්‍රැක්ටිකලි තේරෙන්න ඕනේ. කියන්නේ අපිට හම්බ වෙනවා 12348ක් අපේ ලාච්චුවට එනවා. එතකොට මේකේ 10000යි අපේ ලාච්චුවෙන් යන්නේ. එහෙනම් 2348ක් ලාච්චුව ඉතුරු වෙනවා. අනේ සල්ලි ඉතුරු වෙනවා. ඒක පොසිටිව්. ප්‍රොපෝසල් y ගේ 10000න් 14552ක් අඩු වෙනකොට 4552යි. ඔයාලට කෙනෙක්ට මේක පැටලෙනවා කියලා හිතෙනවා නම් ඔයාලා මේ present value එකෙන් මේ හොයාගන්න present value එකෙන් මෙන්න මේ present value එක යගෙන් මෙන්න මේ cash outflow එක අඩු කරන්න. මේ දෙනගේ cash outflows දෙන්නගෙම 10000යි. මේ present value එකෙන් තමයි 10000න් 12368න් 10000ක් අඩු කරන්න. 14552කින් 10000ක් අඩු කරන. එතකොට 4552. එතකොට මේ projects දෙකේ highest වැඩිම NPV අගයක් තියෙන්නේ මෙන්න මේ y ගේ. The net present value of both the proposals are positive. මේ දෙකේම positive. ඒ හින්දා මේ දෙකම අපිට accept කරන්න පුළුවන්. එතකොට මේකෙදි කෙසේ වෙතත් y ගේ වැඩි value එකක් තියෙනවා x ට වඩා. ඒ හින්දා x ට වඩා better investment එක වෙන්නේ y. මොකද net present value වලත් අර profitability index වගේ තමයි present value වලත් ධන වුණොත් ඔක්කොගෙම ඒකෙනුත් වැඩිම කෙනා තමයි ගන්න. දැන් මේ දෙන්නම ධන මේ දෙන්න දෙකම accept කරන්න පුළුවන්. නමුත් මේ දෙන්නගෙන් x ට වඩා y ගේ present value එක වැඩි නිසා y තමයි අපි මෙතනදී තෝරගන්නේ ව්‍යාපෘතිය විදිහට. එතකොට මේ ගණන් වලදී ඕගොල්ලන්ට ගන්න තියෙන දේවල් ඕගොල්ලන් note කරගන්න. Assume the project x cost x ki cost එක 2500යි generate year cash inflows තියෙනවා 900ක් 800ක් 600ක් 500ක් in years 1 through 5 ඒ කියන්නේ පළවෙනි අවුරුද්ද ඉඳලා පස්වෙනි අවුරුද්ද දක්වා the opportunity cost of the capital may be assumed to be 10%
සියයට 10යි. මේකේ NPV එක තමයි ගණනය කරන්න කියන්නේ. මේකේ NPV එක ගණනය කරන්න කියලා කියන්නේ. ඒකේ NPV එකේ අංශ එක මම කියන්නම්. කොහොමද මේක ගණනය වෙන්නේ කියලා. එතකොට මේකේ ඔයාලා මේ විදිහට දාගන්න පළවෙනි years ටික 1 2 3 4 කියලා. එතකොට පළවෙනි අවුරුද්ද inflow එක 900යි මෙතන 900යි දෙවෙනි අවුරුද්දේ 800යි තුන්වෙනි අවුරුද්දේ 600යි හතරවෙනි අවුරුද්දේ මේකේ ගන්න 500ක් කියලා හතරවෙනි අවුරුද්දේ 500. ඒතර ඩිස්කවුන්ටින් ෆැක්ටර් එක 10% එහෙනම් ඩිස්කවුන්ටින් ෆැක්ටර් එකට හොයාගන්න එක බෙදීම 1 + r වල n වෙනි බලය. ඔන්න ඔය විදිහට මෙතන r වෙනුවට දාන්න 0.1 එක බෙදීම 1 + 0.1 ඒකේ පළවෙනි යට ඒකේ බලේ පළවෙනි අවුරුද්දේ බලේ. එතකොට පළවෙනි අවුරුද්දේ බලය ඔයාලට එනවා 0.9. එතකොට 900.9 වැඩි කරපුවාම එනවා 818ක්. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේ කියනවා 0.826. ඒක වැඩි කරපුවාම එනවා 661. ඒ කියන්නේ ඩිස්කවුන්ට් ඉන් ෆැක්ටර් එක හොයාගෙන ඒක කෑෂ් ඉන්ෆ්ලෝ එකෙන් වැඩි කරන වැඩි කළා net present value එකේ cash inflows එක මේක 818යි 661යි මෙතන 3 වෙනි අවුරුද්ද එනවා 451ක් මෙතන 4 වෙනි අවුරුද්ද එනවා 342ක value එකක් ඊට පස්සේ මේ values ටික ඔක්කොම එකතු කරපුවාම එනවා 2272ක් මේ values ටික ඔක්කොම එකතු කරපුවාම එන 2272ක් ඒ කියන්නේ දැන් මේකෙදි ඔක්කොම තියෙන්නේ 2500යි outflow එක 2500 කියන outflow එක 2500ක් outflow වෙනකොට අපේ ලාච්චුවෙන් රුපියල් 2500ක් යනකොට ලාච්චුවට එන්නේ 2272යි ඔක්කොම. එහෙනම් ලාච්චුවේ ඉතුරු වෙන්නේ නැහැ. ඍණ ගාණක් තමයි ඍණ 228ක්. එහෙනම් මේකේ NPV value එක බිඳුවට වඩා අඩු වෙනවා. එතකොට මේකේ NPV value එකෙන් ඔයාලා හොයලා බලන්න ඍණ 228ක් මේක බිඳුවට වඩා අඩු වෙන නිසා අපි මේක ගන්නෙ නැහැ. මේක ඇක්සෙප්ට් කරන්නේ නැහැ. ඊළඟට internal rate of return. Internal rate of return method එකේදී අභ්‍යන්තර ප්‍රතිලාභ අනුපාතයේදී අභ්‍යන්තර ප්‍රතිලාභ අනුපාතය හදන්නේ මෙන්න මේ මෙතඩ්ස් දෙකට. higher rate එකෙන් අඩු කරනවා NPV of higher rate differences in cash flows එක ගුණ කරනවා differences in rate. lower rate එකට එකතු කරනවා lower rate එක බෙදනවා cash flows වලින් differences in rate. මෙන්න මේ දෙක ඔයාලා නෝට් එකේ ලියා ගන්න. මේක ඔයාලට පැහැදිලි වෙනවා. ඉස්සරහට මේකට අනුව හදන්න තියෙනවා ගාණක්. ඒ ගාණේදී ඔයාලට මේක හොඳටම පැහැදිලි කරගන්න පුළුවන්. If IRR method of discounted cash flow is to determine the rate of interest at which the NPV is zero, the IRR is therefore the expected earning rate of an investment. ඒ කියන්නේ අපේක්ෂිත ප්‍රතිලාභ අනුපාතය නැත්නම් අභ්‍යන්තර ප්‍රතිලාභ අනුපාතය. If the IRR of a project exceeds the company's target rate of return for investment, the project is considered accepted. කියන්නේ project එකේ target rate එකට වඩා අපේ මේ project එකේ IRR වැඩි වෙනවා නම්, එයා වැඩි වෙනවා නම් ඒක තමයි අපි accept කරන්නේ. කියන්නේ IRR of a project exceeds the company's target. කියන්නේ project එකේ IRR එක වැඩි වෙන්න ඕනේ company එකේ target rate එකත් එක්ක. target rate එකට වඩා වැඩි වෙන්න ඕනේ. වැඩි වුණොත් තමයි අපි මෙයාව accept කරන්නේ. IRR උත් ARR වලම condition එකටම තමයි යන්නේ. The IRR method is easily understood. The IRR method also uses cash flows and recognizes the time value of money. මේ cash flow එක සහ මුදලේ කාලීනාගය තමයි සැලකිල්ලට ගන්න. The internal rate of return is a rate, quantity and indicator of the efficiency, quality or yield of an investment. මේක rate එකේ quantity එක පිළිබඳව තමයි මේකෙදී අපි බලන්නේ. මේක indicator එකක් efficiency කාර්යක්ෂමතාවය පිළිබඳව. මේක quality එක ප්‍රමාණාත්මක කියන්නේ ගුණාත්මකභාවය පිළිබඳව. or yield of ඉන්වෙස්ට්මන්ට් මේ ඉන්වෙස්ට්මන්ට් එකෙන් අපිට හම්බ වෙන අස්වැන්න පිළිබඳව. ඊට පස්සේ මෙන්න මේක තමයි IRR වල සූත්‍රය. RA plus lower discounted rate. අපි චෝරන් lower discount rate එක NPV A කියන්නේ A වල. ඒ කියන්නේ දැන් A කියලා කියන්නේ lower discount rate එකේ NPV එක. ඊට පස්සේ lower discounting rate එකේ NPV එක අඩු කරනවා highest discount rate එකෙන්. ඊට පස්සේ highest discount rate එකෙන් lower discount rate එක අඩු කරනවා. ඔන්න ඕක තමයි මේවයි. මෙන්න මේක තමයි අපේ අවසාන එක්සැම්පල් එක. මෙන්න මේ එක්සැම්පල් එකේදී තියෙනවා මේ සියලුම මෙතඩ්ස් වලට ගණන් හදන්න. ඒ කියන්නේ මේකෙදි year එක cash flows දීලා තියෙනවා, outflow එක ලක්ෂයයි, cost of capital කියන්නේ discounting rate එක 10%යි, NPV net present value, profitability index, internal rate of return
internal rate of return, payback period, discounted payback period. මේ සියල්ල තමයි මේකෙදි හොයන්න තියෙන්නේ. මෙන්න මුලින්ම හොයනවා NPV. Cash flows ටික 20,000යි 30,000යි 40,000යි 50,000යි 30,000යි. මෙන්න මේකෙ තියෙන cash flows ටික ගන්න. ඊට පස්සේ 10%යි factor එක 10%යි factor එකට හොයන විදිය මම ඔයාලට කලින් එකෙත් කියලා දුන්නා. එක බෙදීම එක ධන R වල N වෙනි බලය. ඕක තමයි discounting factor එක හොයන සම්පූර්ණ සමී සූත්‍රය. ওই සූත්‍රයට අනුව යන ඊට පස්සේ මේ 20000න් මේ discounting factor එක ගුණ කරපුවාම මෙන්න මේ විදිහට එනවා. net present value ඔක්කොගෙම එනවා 125000ක්. එතකොට ඒක අඩු කරනවා outflow එක තියෙන ලක්ෂයයි. ලක්ෂය අඩු කරපුවාම 125750. ලක්ෂයක් අඩු කරපුවාම net present value එක 25750යි. net present value එක කියන්නේ 25750. එහෙනම් මෙතන PI කියන්නේ මේ profitability index එක. profitability index එක හෙව්වේ टोटल कैश इनफ्लोस टिक टोटल कैश इनफ्लोस टिक बेदनवा मेगे दियन आउटफ्लो टोटल कैश इनफ्लो क्या एक लक्ष विशी पंदाई एक बेदनवा कैश आउटफ्लो एक लक्ष इनफ्लोस टिक मेक गाने प्रॉफिटेबिलिटी इंडेक्स मेके इनफ्लोस टिक दिए पनहाई थी असू आई सी आई एक हतली हाई एक पन एक हेत्तवाई इतकोट मेके एकाई हेत्तवन लक्ष्य बेदन इतकोट दैंग एट प्रसेंट वैल्यू प्रॉफिटेबिलिटी इंडेक्स टोटल नेट प्रेजेंट वैल्यू कैश इनफ्लो टोटल नेट प्रेजेंट वैल्यू कैश इनफ्लो कैश आउटफ्लो मतक लक्ष विशिपंदमा मे लक्ष्य बेदला एकाई दशम देकाई पहाई हताई पहाउने प्रॉफिटेबिलिटी इंडेक्स ईट पास मेके मे होती नेट प्रेजेंट वैल्यू मेथड गिहिल्ला मेके दीला तीयनवा कंपनी के सीएट दहायाई कॉस्ट ऑफ कैपिटल के सीएट दहायाई सीएट दहायाई एतकोट දැන් ඔයාලට profitability index එක හෙව්වා මේකේ IRR IRR හොයනකොට IRR ගණනය කරනකොට මේකෙදි මේ 19යි 18යි කියලා තමා මේ අය මේ සලකලා තියන්නේ කියන්නේ highest present value factor එක 19 දී සහ 18 දී තමා මේක සලකලා තියන්නේ मेके अभीट गान दीला नति निशा मेके हरी गानक दीला नति निशा प्रेजेंट वैल्यू फैक्ट मे आईआरआर कंप्यूटेशन इंटरनल रेट ऑफ रिटर्न मे आईआरआर कैलकुलेशन अभी हायर रेट का सह लोवर रेट का मेके हायर रेट की विधि अरगन तीन सीर दहनमे लोवर रेट की विधि अरगन तीन सीर दहाटा मेक सामान्यंगे गाने देनामा मेक मे गाने दीला नति निशातमा मिथन मे पहासु पिनिस मे दहनमयक सह दहाटा करगन तीन दहनवे कील की मिथन एक बेदीम एक दन आर वल संपूर्ण के एनवेणी बल इतना आर वेन मिथन दाने बिंदु दशम एकाई नवे दान दाल पलवी और दानेटेन बिंदु दशम अटाई हतर पास विशी दह मेके गुण कर प्रसेंट वैल्यू के दास दास अट सी आफ मेके इट पास मेके सीर दहाट की आने दशम अटाई हतराई हत एक बेदीम एक दान बिंदु दशम एकाई अटे पलवेनी बल बिंदु दशम अटाई हतराई हता मे आ दास मे विशिदाह गुणकरान दासे दास नमस्य हतलिस नव्या के आंसेक विशिदाह मे आंसेक गुणकरान सीएट दहाटे इट पास तस्ता मे वगे दहन वे दहा टोटल कैश इनफ्लोस टिकेनो मेट की अनुनम दास तस् पना एक लक्ष एक दास हत्य पनहा विधि हेट ईट पास मेके कैश आउटफ्लो एक लक्ष्य कैश आउटफ्लो स्टिक अड़कर पुहा इंटरनल रेट ऑफ रिटर्न मिथने मिथन रिना मुकद इनफ्लो मेके इनफ्लो एक अड़ने आउटफ्लो एक वा इंड रिना हसी पनहा मेके दी आउटफ्लो एक अड़ इनफ्लो एक वैडी एक लक्ष एक दस लक्ष एक दस हसी पनहा ईट पास मेके हायर रेट दहना में आई हायर रेट के एनपीवी एक हायर रेट दहना में आई हायर रेट के एनपीवी एक ऋण हत्या पनहाई
ඊට 750යි මෙන්න මේක ඍණ මෙතන ඍණ 750යි ඊට පස්සේ මෙතන දිනනවා differences in cash flows දෙකේ differences 1750න් අඩු කරන්න ඕනේ ඍණ 750ක් 1750න් අඩු කරනවා ඍණ 750ක් ඒ කියන්නේ 1750න් අඩු කරනවා ඍණ 750ක් කියන්නේ ඒ 750 එකතු වෙනවා දැන් 1750 ඍණ 750 ඍණ ඍණයි ඍණයි දෙන්නේ එක ළඟ ඉඳලා අඩු වෙනකොට ඒ දෙන්න එකතු වෙනවා මේ සාමාන්‍ය ගණිතයේ මූලධර්ම එතකොට 2500යි ඒක ගුණ කරනවා ඩිෆරන්ස් ඉන් රේට් 18යි 19යි ඩිෆරන්ස් එක කියන්නේ 1යි හරිද ඒකෙන් ගුණ කරනවා එතකොට දැන් මෙතන බෙදන්නෝනේ දහනවෙන් අඩු කරන්න ඕනේ දහනවෙන් අඩු කරන්න ඕනේ වරහන් ඇතුලේ 750 බෙදීම 2500 ඒක ගුණ කරන්න ඕනේ එකේ ඒ ගුණ කරන එකෙන් එන්නේ 18 දශම දැන් මෙතන මේ දශම හත 18යි දශම හත එතකොට මෙතන ඉන්නේ 18යි දශම හත කාංශිකක් දැන් එතකොට මෙතනදී ඍණ 750යි එතකොට ඍණ 750 කියන්නේ higher rate එකේ present value එක higher rate එක කියන්නේ 19 19 net present value එක ඍණ 750 එතකොට මෙතනට යනකොට මේ ඍණ සලකන්නේ නැහැ ඍණ දන සලකන්නේ නැතුව තමයි මෙතනදී ගන්නෙ 18යි දශම හතයි ඕක තමයි रेट 18 दशम हाथाई इतकोट मेके मे गान तुदी रेट दीलाह ये समहार वस्तव हई रेट लोअर रेट दिन समहार गण ईआर आर हेम दुनिया नेता हमलो दह नमे सह दह आठ गंड पुलवांग पीट नॉन डिस्काउंट इन पेबैक हो नॉन डिस्काउंट इन पेबैक कैश फ्लोस मेक गाने दीलाती क्यूमुलेटिव कैश फ्लोस मेक दी होने समुचित मुदाल प्रभाव पलवनी विसीदाइन देवनी अवृद्धि अनकोट देवनी अवृद्धि इस्ताई पलवनी अवृद्धि विसीदाई अनकोट देवनी अवृद्धि कैश फ्लो पनस्ताई तुंगनी अवृद्धि अनकोट देवनी अवृद्धि पनस्ताई तुंगनी अवृद्धि हतलिस्ताई अनुदाई हतरणी अवृद्धि अनकोट तुंगनी अवृद्धि अनुदाई हतरणी अवृद्धि पनस्ताई एक लक्ष हतलिस्ताई පස්වෙනි අවුරුද්දේ නනකොට 4 1 46 5 30 1 70. එතකොට completed years වලට එකතු වෙනවා required inflow එක බෙදෙනවා inflow of next year වලින් එක ගුණ කරනවා 12න්. එතකොට දැන් මෙතනදී අපිට ලක්ෂයක් තමයි අපේ outflow එක. එහෙනම් ඒ ලක්ෂය තමයි අපි complete කරගන්න ඕනේ. එහෙනම් ඒ ලක්ෂය complete වෙනවා කියන්නේ මෙන්න මේ 4 වෙනි අවුරුද්දේදී අපේ ලාච්චු දිනනවා 1 40ක්. එතකොට 4 වෙනි අවුරුද්දේ තමයි complete වෙන්නේ. එහෙනම් 4 වෙනි අවුරුද්දේ complete වෙනවා කියලා කියන්නේ මම ඔයාලට හොඳටම කිව්වා මේ complete වෙන අවුරුද්දට කලින් අවුරුදු තමයි අපි ගන්නේ completed years කියලා. මේ අවුරුද්දෙන් තමයි අපි හොයන්නේ මෙයාගේ මාස ගන්න. ඒතර කලින් මේක කම්ප්ලීට් වෙන්නේ 1.40 න් දිනේ 1.40 තමයි. දැන් 90 වෙදි කම්ප්ලීට් වෙන්නේ නැහැ නේ. 1.40ක් ලාච්චු වෙන දවස් තමයි ලක්ෂය අපිට එතකොට හම්බ වෙලා. ඒතර හතර වෙනි අවුරුද්දේ තමයි කම්ප්ලීට් වෙන්නේ. කියන්නේ ලක්ෂයට වඩා වැඩි වෙන්නු. ලක්ෂයට වඩා වැඩි පළවෙනියගේ මේක. දැන් මෙතන 90000ට යටින් හතර වෙනි අවුරුද්දේ 1.20ක් තිබ්බනම් ඒක එන්නේ. හරිද? එතකොට 1.20දි ලක්ෂය අපිට හම්බ වෙනවා. දැන් මෙතන 1.40ගේ. එතකොට කම්ප්ලීටඩ් ඉයර්ස් ගන්න මෙයාට උඩින් තියෙන අවුරුදු තමයි කම්ප්ලීටඩ් ඉයර්ස් විදිහට එකතු කරන්නේ හැම වෙලේම කම්ප්ලීට් अवश्य इनफ्लो मेतन लक्ष्य अनुदाहक अड़वेनोने लक्ष्य अनुदाहक अड़वेनो कील की मेतन तब अनकंप्लीटे द තුන්වෙනි අවුරුද්දේ 90000යි හම්බ වෙන්නේ ලක්ෂයක් තමයි අපිට හම්බ වෙන්න ඕනේ. එතකොට 90000න් ලක්ෂයක් කියලා කියන්නේ 10000ක් තමයි මෙතන ඉන්කම්ප්ලීට් වෙන්නේ. එතකොට ඉන්කම්ප්ලීට් එක හොයන්න තමයි මේ ලක්ෂයෙන් 90000ක් අඩු කරලා 10000ක් ගත්තා. එතකොට ඒ අවුරුද්දේ කෑෂ් ෆ්ලෝ එක තියෙනවා 50000ක්. 50000යි එයා ගුණ කරනවා 12න්. එතකොට 10000 50000න් බෙදන්න ඕනේ. 10000 බෙදීම 50000 කියලා කියන්නේ දශම දෙකයි. එයාව ගුණ කරන්න 12න් මාස ගාන හොයන්න. එතකොට එනවා මෙතන මාස දශම 4. 5.4ක් විදිහට තමයි මෙතන එන්නේ. ඒ කියන්නේ මේකේ ඉන්නේ අවුරුදු 3යි. මේකෙදි 10000න්
අනුදාහ කඩු වෙන්න ඕනේ 10000න් අනුදාහ කඩු කරලා අනු කරපුවාම 10000යි 10000 50000න් බෙදුවාම දශම 2යි දශම 2 වැඩි කරන්න 12න් 2.4යි දශම 2 12න් වැඩි කරපුවාම මෙතන එන්නේ 2 දශම ගාණක් 2.4 ඒ 2.4 මේ අවුරුදු 3ට එකතු කරනවා 5.2 කියන්නේ හැම වෙලේම මේකේ මෙන්න මෙයා තමා වෙනම සුළු කරන්නේ මෙයා වෙනම සුළු කරලා ඒ ආංශ එක තමා මෙයාට එකතු කරන්නේ එහෙම නැතුව completed years වලට මෙන්න මේ ටික මේ සුළු කරලා ඔක්කොම 12න් ගුණ කරන්නේ නැහැ මෙයා වෙනම 12න් ගුණ කරලා ඒක completed years වලට එකතු වෙන එක තමා වෙන්නේ ඊට පස්සේ discounted payback period එකේදී මේක ගණනය කරනකොට මේක එනවා payback period එක 5.4ක් මොනද ඊට පස්සේ දැන් මේ ගණනය කරේ non discounting එකේදී discount එක දෙන අවස්ථාවේදී නෙමෙයි දැන් අපි ගණනය කරන්නේ discount එක දෙනවා 10% discount එක ගන්න දෙන. එතකොට මේකේ present value එක හොයා ගන්නවා present values හොයා ගන්නවා ඊට පස්සේ present value වල cumulative cash flow එක ගන්න ඕනේ 18180 වල 24781 දුනම 40960 මේ 40960 30040 දුනම ඒ කියන්නේ දෙවෙනි අවුරුද්දේ cumulative එක වෙන්නේ දෙවෙනි අවුරුද්ද වෙනකොට පළවෙනි අවුරුද්ද 18180ට ලාච්චුවට වෙනවා 24760 ඒකයි 40960 වෙන්නේ මේ විදිහට හොයාගත්තට පස්සේ දැන් මේකේ 107000 මෙන්න මෙතනින් තමයි 107150ක් ලාච්චුවට වෙනවා හතරවෙනි අවුරුද්ද. ඒක හතරවෙනි අවුරුද්ද වෙනකොට ලක්ෂයයින තියෙනවනේ. කියන්නේ ලක්ෂය තමයි අවුට්ෆ්ලෝ එක. ඒක තමයි අපි අය කරගන්නේ. මේ ලක්ෂය මෙතනදී ඇවිල්ලා. එහෙනම් එයාට උඩා අවුරුද්ද 3යි. උඩා අවුරුද්ද 3යි. දැන් මෙතන තියෙනවා 107000 කියන්නේ දැන් මේ උඩ අවුරුද්දේ 73000නේ 73000 කියලා කියන්නේ uncovered මේකේදී 3 වෙනි අවුරුද්ද වෙද්දී තව uncover වෙලා තියෙන්නේ ලක්ෂයෙන් 73000ක් අඩු වෙන්නේ දැන් ලක්ෂයක් ඕන තැනට 73000යි cover වෙලා තියෙන්නේ එහෙනම් තව 27000ක් uncovered uncovered එක 27000යි ඒ අවුරුද්දේ inflow එක ඒ අවුරුද්දේ inflow එක බලන්න 4 වෙනි අවුරුද්දේ inflow එක 34150යි මේ discounting factor එක ගෙනකොට ඒකේ present value එක තමා ගන්න 34150 ඒක ගුණ කරන්න ඕනේ 12. එතකොට 27000 34150න් බෙදන්න. 27000 බෙදන්න 34150න්. බෙදලා ඒක වැඩි කරන්න සම්පූර්ණ 12. 9.48ක් එනවා 9.48 3ක් එකතු කරපුවාම 12.48යි ඔක්කොම අවුරුදු ගාන. එතකොට මේ ගාන කියන්නේ ඔයාලට දැන් මේකෙදි මේ ගාන හදන එක ප්‍රමාණවත්. මේ ගාන විතරක් හැදුවත් ඔයාලට මේ සම්පූර්ණ පාඩම තේරුම් ගන්න පුළුවන්. මේක හරියටම ඔයාලා ලියාගෙන එකින් එකට තනියම හදන්න. ඒකයි වෙන්න ඕනේ. We have studied various devaluation criteria for capital budgeting. අපි capital budgeting වල evaluating criteria කීපයක් ඉගෙන ගත්තා. Impression created that the firm should use NPV method එක අනුව තමයි සාමාන්‍යයෙන් තීරණ ගන්නේ. Most of the large companies consider all the measures because each one provides somewhat different piece of relevant information to decision maker. ඇෂන් එකක් ගන්න ඉන්ෆෝමේෂන්ස් කිහිපයක් ඕනේ. ඊට පස්සේ මොඩිෆයිඩ් ඉන්ටර්නල් රේට් ඔෆ් රිටර්න් එකේදී වෙන්නේ ඉම්ප්‍රූව්ඩ් වර්ෂන්ස් ඉන්ටර්නල් රේට් ඔෆ් රිටර්න් එක ඉම්ප්‍රූව්ඩ් වෙනවා. මේකෙදි අපි පොසිටිව් කෑෂ් ෆ්ලෝස් ආ රීඉන්වෙස්ටඩ් ඇට් ද ෆර්ම්ස් කොස්ට් ඔෆ් කැපිටල්. කියන්නේ ඔක්කොම පොසිටිව් කෑෂ් ෆ්ලෝස් තියෙනේම අපි රීඉන්වෙස්ට් එවත ආයෝජනය කරනවා ෆර්ම් එකේ ප්‍රාග්ධන පිරිවැය වෙනුවෙන්. Initial outlays are financed at the firm's financing cost. Now, if you have an outlay, you can finance the firm in the firm. Projects with MIRR are greater, the project's hurdle rate should be accepted. Will in case of mutual exclusion, the project with high MIR should be preferred. Again, higher MIR is accepted. Accept modified internal rate of return වලදී මෙතන n කියලා කියන්නේ අවුරුදු ගාන මේ future value positive cash flows cost of capital ඊට පස්සේ present value initial outlays financing cost එකෙන් අඩු කරන එකක්. හොඳද මේකෙදි මෙන්න a method එකට ගාණක් හදපු එකක් තියෙනවා. කොහොමද මේ ගාන හැදුනේ කියලා මෙතන පැහැදිලි කරලා තියෙනවා. A 2 years project with an initial outlay එක 195යි cost of capital 112යි will return එකෙන් 121ක ලාභයක් ගන්න පුළුවන්. First year and second year එකේදී ලාභය හම්බ වෙනවා 131යි ප්‍රතිලාභය. To find the IRR project so that net present value එක 0 වෙන අවස්ථාවේදී net present value එක 0 වෙන අවස්ථාවේදී modified IIR තමයි මේකේ හොයන්න කියලා තියෙන්නේ. එතකොට මේකේ හොයන්න මුලින්ම මේකේ හොයාගන්න ඕනේ net present value එක.
net present value එක කීයක්ද කියන එක. එතකොට මේකේ net present value එක බිඳුවයි. එතකොට මේකේ තියෙනවා ඍණ 195ක්. ඍණ 195ක් කියලා කියන්නේ cost එකනේ. අපිට මුලින් යන පිරිවැය කපේ අඩු වෙනවා. ඊට පස්සේ ඒකට එකතු වෙනවා පළවෙනි අවුරුද්ද 121 එක ධන IIR, එක ධන IIR ධන දෙවෙනි අවුරුද්ද 131 ඒක බෙදනවා එක ධන IIR 2 දෙවෙනි අවුරුද්ද. එතකොට when මේකේ IIR සුළු කරනකොට ඔයාලට 18.5 හයක් එනවා answer එක. මොකද 195යි 121 බෙදීම 1 ධන IIR 131 බෙදීම 1 ධන IIR. එතකොට මේක ඔයාලා සුළු කරන්න මෙතන දිනනවා 18.66. ඊට පස්සේ මේකේ to calculate the modified internal rate of the project assume that the positive cash flows reinvested at the 12 මේකේ reinvest කරන්නේ 12කට cost of capital එක 12යි reinvestment එක future value of the positive cash flows is computed positive cash flow වල future value එක 121 future value එක ගණනය කරන්න ඕනේ 121 future value එක ගණනය කරන්න මෙතන මේ 1.12ක් එන්නේ සහ ධන ඊළඟට 131 දෙවෙනි අවුරුද්ද 131 එකතු වෙන්න ඕනේ. එතකොට මේකේ future value එක කියලා කියන්නේ එකයි පළවෙනි අවුරුද්දේ තියෙන රේට් එක තමයි මෙතනදී අපි ගන්න. ඒ කියන්නේ cost of capital එක 112යිනේ. 112 කියන්නේ 0.12යි. 0.12යි කියලා කියන්නේ මේ පළවෙනි අවුරුද්ද එක කියන්නේ يعني future value එක ගණනය කරන යම් කිසි දෙයක future value එක හොයන්නේ මේකේ present value එක. present value එක ගුණ වෙන්න ඕනේ 1 ධන r වල n නේ බලන්න. 1යි r කියලා කියන්නේ 0.12යි. ඒ කියන්නේ 1ට එකතු වෙනවා දශම 1.2ක් 1.12 පළවෙනි බලය කියලා කියන්නේ මේක මේකම තමයි ධන 131. ඊට පස්සේ 131 සෙකන්ඩ් ඉයර් එකේ හම්බ වෙන ගාන 131 එකතු වෙන. එතකොට මේ දෙන්නගේ ෆියුචර් වැලියුස් වෙන්නේ ෆියුචර් වැලියු ඔෆ් පොසිටිව් කෑෂ් ෆ්ලෝස් ඇට් 2. ඒ කියන්නේ පොසිටිව් කෑෂ් ෆ්ලෝ එකේ ෆියුචර් වැලියු එක වෙනවා 2ක්. देखा का फ्यूचर वैल्यू एक तमाम इतना दी है. नेक्स्ट डिवाइड द फ्यूचर वैल्यू ऑफ कैश फ्लोस बाय द प्रेजेंट वैल्यू ऑफ द इनिशियल आउटले. एक याने फ्यूचर वैल्यू एक बेदनवा इनिशियल आउटले वाली एकसी आनु पहा ज्योमेट्रिक रिटर्न टू पीरियड्स मेक अवरुद्ध देहगति तमा सिद्ध वेने. मुकद मेक देसिया हेट हाया सत पनास देखा तमा पीट हम वेने एक याने 121යි 131ටයි හම්බ වෙන්නේ අවුරුදු දෙකක් තමයි මේ කියන්නේ කෑෂ් ෆ්ලෝ එක අපිට හම්බ වෙන්න. MIR කියලා කියන්නේ MIR වල සූත්‍රය වෙන්නේ 266.752 පොසිටිව් කෑෂ් ෆ්ලෝ එක. මේක ඊළඟට බෙදන්න ඕනේ ඉනිෂියල් අවුට්ලේ එකෙන්. ඉනිෂියල් අවුට්ලේ එක කියලා කියන්නේ 195යි. මේක ඊට පස්සේ මේක වැඩි කරන්න ඕනේ. මේකේ බලය ගන්න ඕනේ දෙකෙන් එකේ බලය කියලා කියන්නේ මේක වර්ගමූල. මේ වර්ගමූල කියන එකට තමයි දෙකෙන් එක කියලා අපි ගන්නෙ. දෙකෙන් එකේ බලය විදිහට ගන්න. දැන් මේකේ MIR වල ඔයාලට මේකේ මුලදි තිබ්බේ මෙන්න මේක වර්ගමූලයනේ. මේ වර්ගමූලයට තමයි අපි ගන්නෙ. වර්ගමූල කියන එක අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට දෙකෙන් එකේ බලය කියන එකට. ඒ වෙනුවෙන් තමයි මේක මේ දෙකෙන් එකේ බලය කියලා අරගෙන තියෙන්නේ. ඒකෙන් ඊට පස්සේ එකක් අඩු වෙනවා. මොකද මෙතන මේ අඩු වෙන එක මෙන්න මේ එක අඩු වෙනවා මෙතනදී. ඊට පස්සේ එනවා මේ ටික සුළු කරපුවම එනවා 1.169 එකක්. ඒකෙන් අඩු කරපුවම එකක් 16.91ක් තමයි මේකේ ඔයාලට answer එක එන්නේ. modified internal rate of return. එතකොට මේකේ positive cash flow එක හොයාගත්තා. positive again future value එක හොයාගත්තා. ඊට පස්සේ දැන් present value එක. present value එක කියලා කියන්නේ කොහොමත් මෙතන ඒක හොයන්න දෙයක් නැහැ. ඕගොල්ලන්ට දෙන මේ initial outlay එක. initial outlay එක තමයි 195. will return මේක අපිට හම්බ වෙන්නේ 121යි 131ක් වශයෙන්. ඒකේ future value එක හොයන්නේ මේ දෙන්නගෙම future values හොයන්නේ future value එක හොයන සමීකරණ. කියන්නේ යම් කිසි දෙයකක අපි future value එක හොයන්නේ present value එකට 1 ධන r වල एन मे बले दल की एक दान आर कील की बिंदु दशम एकाई देखाई इतोट एकाई दशम एकाई देखे फलवेनी बले दलवेनी इतकोट एक दिए नवा
මෙතන 121යි 121 කියලා කියන්නේ 1.1 දෙකෙන් වැඩි කරපුවාම 132යි 752 132යි 752ක් එනවා ඊට පස්සේ ඊළඟට මේ 131ට හොයනවා මේ දෙකේ ෆියුචර් වැලියුස් හෙව්වහම ඔක්කොම එන්නේ ආන්සර් එක 266යි 752ක් විදිහට. ඒ 266යි 752 හොයාගත්ත ෆියුචර් වැලියු එක ප්‍රසන්ට් වැලියු එක කියන්නේ කොහොමත් මෙයාලගේ කෑෂ් අවුට්ලේ එක මුලින් මේ තියෙන අවුට්ලේ එක. ඒ අවුට්ලේ එක තමයි ගන්නෙ. එතකොට මේකේ IRR හොයනකොට අර විදිහට තමයි මේකෙදි හෙවෙන්නේ. දැන් IRR හොයනවනම් IIR හොයන සමීකරණය මේක 195 ධන 121 බෙදීම 1 ධන IIR ඒකට එකතු කරනවා පළවෙනි අවුරුද්දේකට එකතු කරනවා දෙවෙනි අවුරුද්ද 131 එතකොට මේකේ IRR විතරක් උක්ත කරනකොට 18.66ක් එනවා මොඩිෆයිඩ් IIR තමයි මේ දෙන්නගේ ෆියුචර් වැලියුස් හොයන්න ඕනේ මේ දෙන්නගේ ෆියුචර් වැලියු එක හොයලා ඒ ෆියුචර් වැලියු එක බෙදන්න ඕනේ 195 ඒ කියන්නේ මේ දෙන්නගේම ෆියුචර් වැලියුස් කොයලා ඒ ෆියුචර් වැලියු එක ප්‍රසන්ට් වැලියු එකෙන් තමයි බෙදෙන්නේ. එතකොට ෆියුචර් වැලියු එක හොයන සමීකරණයට දාලා තමයි මේක හෙවෙන්න ඕනේ. ෆියුචර් වැලියු එකක් හොයන්නේ ප්‍රසන්ට් වැලියු එකට ප්‍රසන්ට් වැලියු එක දැන් ෆියුචර් වැලියු හොයන්නේ ප්‍රසන්ට් වැලියු එක. ප්‍රසන්ට් වැලියු එක අරගෙන ඒකට 1 ධන i වල n වෙනි බලය දාලා තමයි හොයන්නේ. හොඳද? පළවෙනි එකේ ප්‍රසන්ට් වැලියු එක एक किय मे की ऐकिया दशम इकोट इकाई पलवनी आवृद्धे एन कीलिया कील की आने पलवनी आवृद्धे पलवनी आवृद्ध की आने मेक एक माई कलशम इकाई देवनी आवृद्धे एक एकाई ए वैल्यूस तक इकनो देशी हेट हई सत පහයි දෙකක් තමා මේකේ ආන්සර් එක විදිහට එන්නේ ඒක බෙදනවා 195 මේක වර්ගමූල කියන එක තමා ගුණ කිරීම එක බෙදීම දෙකෙන් එක කියලා එක බෙදීම දෙක කියලා අරගෙන 16.91ක් විදිහට අවසාන ෆයිනල් ආන්සර් එක ගත්තේ එතකොට මේ පාඩමේ මෙච්චරයි කරන්න තියෙන්නේ මේකේ කැපිටල් බජටින් කියන සම්පූර්ණ පාඩම මෙතනින් ඉවර කරනවා ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ කැපිටල් රේෂනින් එක ඒක මම ඊළඟ වීඩියෝ එකේදී ආවරණය කරන්නම්